එකේ දෙවනි කොටස. ඒ කියන්නේ UC process එකේ. අපි ඒකේ පොඩි ආටිෆැක්ට් එකකට යන්. දැන් මම මෙතනින් දාන්නම්කෝ project මම මේ පැත්තෙන් දාන්නම් project examination board එක. මෙතනින් දාන්නම් ඔයාව student. ඊළඟට මේ හරියෙන් දාන්නම් client. මේ හරියෙන් දාන්නම් මාව. මේ මාව කියන්නේ මේ supervisor. සුපර්වයිසර් කියන්නේ දැන් උතන ප්‍රශ්නයක් තියෙනවා පුතේ අපේ අර මම කියව නාමික සුපර්වයිසර් මේ කියලා කොටසක් තියෙනවා. එහෙම හරියන්නේ නැහැ මේ වැඩේට. මේ මොකද ඔයා ඩිවෙලොප්මන්ට් ගත්තාම ඔයාගේ ඩිවෙලොප්මන්ට් ප්‍රොබ්ලම්ස් තියෙනවා. ඒතකොට ඒවා සෝල්ව් කරන්න ඕන අනිවාර්යයෙන්ම මේ ඉටරේෂන් ඩිවෙලොප්මන්ට් ඉන්ක්‍රිමෙන්ටල් ඩිවෙලොප්මන්ට් යටතේ. ඒ නිසා ඔයාට අනිවාර්යයෙන්ම ඇනලයිසිස් සපෝට් එකක්, ඩිසයින් සපෝට් එකක්, ඒ වගේම කෝඩින් සහ ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් සපෝට් එකක් සහිත. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් ෆුල් ස්ටැක් මේ ප්‍රෝග්‍රෑමර් කියන්නේ එන හැම ශේෂ්ත්‍රයක්ම සාමාන්‍යයෙන් එහෙම කෙනෙක් ඕන නැත්නම් ඒ වගේ ඉතින් ටීම් එකක් ඕන නේ. දැන් අපි ගමුකෝ ඇන්ගියුලර් දන්න කෙනෙක් ඕන, ස්ප්‍රින්ග් දන්න කෙනෙක් ඕන. නැත්නම් උනොත් වෙන්නේ අර ඔයා ස්ටුඩන්ට් කෙනෙක්නේ. ඒ නිසා මෙතන මම දන්නේ නැහැ කියන්නේ මොකක්ද ඒ චරිතය කියලා. මරි ඕවරල් චරිතයක්. දැන් ඔයාගේ අර පළවෙනි කතාව ගත්තොත් මේ PEB එක නිරීක්ෂණය කරන එක තමයි මොකද්ද? UCC process. අන්න හරි. UCC process එක. ඒතර ඔහොම ගලාගෙන යනවා ඒක. ඊළඟට ඔය දැන් UCC process එකට අවශ්‍ය අමුද්‍රව්‍ය සපයන්න වෙන්නේ කොහෙන්ද? EUC process එක. අන්න හරි. EUC process එකේ. මොකද ඇත්තම කියනවා නම් දැන් ඇත්ත ප්‍රොඩක්ට් එක ගලාගෙන යන්නේ කොහෙද? EUC process එක. EUC process එකේ. ඒතර EUC process එකේ මුලින්ම මොකද්ද සිද්ධ වෙන්නේ? ඇනලයිසිස් එකක් ක්‍රියාත්මක කරනවා. මේ ඇනලයිසිස් එකම තමයි මේකෙත් අර ප්‍රොපෝසල් එක නිර්මාණය කරන්න මැදිහත් වෙන්නේ. අන්ඩර්ස්ටුඩ්? Yes. ඊට පස්සේ මෙතන මෙහෙම ඉන්ක්‍රිමෙන්ටලි ස්ප්‍රින්ට් වයිස් මේක ඩිවෙලොප් වෙනවා. ඩිවෙලොප් වෙලා අල්ටිමේට්ලි මේකට මෙතෙන්ට සම්බන්ධ වෙනවද නැද්ද? සම්බන්ධ වෙනවා. සම්බන්ධ වෙනවා. එතකොට අපේ තියෙන ස්ප්‍රින්ට්ස්, ඒ කියන්නේ ඉටරේෂන්ස්, ඒ ඉටරේෂන්ස් ටික මේකේ යද්දි මෙතනින් යනවා ප්‍රෝග්‍රස් රිපෝට්ස් නේ. අන්ඩර්ස්ටුඩ්. ඒතර ඩිසර්ටේෂන් ටයිප් මේ රයිට් කිරීම UC process එකට මම දාලා නැහැ. ඒකේ තියෙන මේ process එකේ තියෙනවා. ඒතර මේකෙදි මෙහෙන් එනවා ප්‍රොඩක්ට් එක එනවා. ඊට පස්සේ ඔයාගේ මේ process එකෙන් ඩිවෙලොප් වෙනවා ඩිසර්ටේෂන් එක නේ. අන්ඩර්ස්ටුඩ්. Yes. ඩිසර්ටේෂන්. ඒතර ඔයා මෙන්න මේ කතන්දරේ තේරුම් ගන්න. ඊළඟට දැන් EUC process එකේ මෙන්න මේ ප්‍රොඩක්ට් එක හදන්න ඕනේ. ඒතර මේ ප්‍රොඩක්ට් එක කියලා ඇත්තටම මෙතන හැදෙන්නේ ප්‍රොඩක්ට් දෙකක්. එකක් client app එක, අනිත් එක SWAP එක. SWAP එක. ඒතර අන්න ආයෙත් අපිට අවශ්‍ය වෙනවා knowledge area දෙකක්. මේක මොකද්ද? sample project client Angular, මේක sample project SWAP එක Spring. SWAP එක Spring. Understood? Yes. මේ දෙක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා මෙන්න එහෙම තමයි සම්බන්ධ වෙන්නේ. Okay. Got it? No. Alright. මේක තමයි අපි දැන් කතා කරමින් ඉන්න individual process කතාව. මේ තමයි අර sample project කතාව. එතකොට මෙතන තියෙන්නේ ඒක මම නැවතත් මේ තියෙන ඕගොල්ලන්ගේ back end server app එක මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ client app එක Angular app එක මේ තියෙන්නේ ඔයගොල්ලෝ UCS එකට පෙන්නන UCSC process එක මෙන්න මේක තමයි අපි දැන් කතා කරන්න යන්නේ මොකක්ද EUC process එක. හැබැයි EUC process එකේ අපි
මුලින්ම ගියොත් ඔයාලට අපි හදපු මම හදපු සාම්පල් ප්‍රොජෙක්ට් එකක් තියෙනවා. අතන මෙතන ප්‍රොජෙක්ට් එකක්ද තියෙන්නේ ප්‍රොජෙක්ට් දෙකක්ද තියෙන්නේ? දෙකක් තියෙනවා. දෙකක් තියෙනවා. මේ තියෙන්නේ. එකක් තියෙනවා client එක. client app එක. අනික server. server එක. එතකොට මේක මම දැන් මෙතන ඕපන් කරලා තියෙනවා. මම මේ පාවිච්චි කරන ටූල් එක ඔයාලට පේනවා ඇති. මේ ටූල් එකට අපි කියන්නේ IntelliJ IDEA. මොකද්ද? IntelliJ IDEA. IntelliJ IDEA. මේවට අපි සාමාන්‍යයෙන් භාවිතා කරන පොදු නම IDEs. IDE. Integrated Development environment. Environment. ඒතර සාමාන්‍යයෙන් ඔය IDE ඉතිහාසය ගත්තාම අපි ලෝකයේ ගොඩක් භාවිතා කරපු IDE වලින් එකක් තමයි NetBeans. NetBeans. ඊළඟට අපිට යන්න පුළුවන් Eclipse. ඊළඟට අපිට යන්න පුළුවන් ඔය Microsoft සමාගමේ C#.net developers ලා use කරනවා Visual Studio. අර VS Code නෙමෙයි. VS Code කියන්නේ ඒකේ තියෙන text editor part එක විතරයි. Visual Studio කියලා ටිකක් ලොකු බර tool එකක් තියෙනවා. Visual Studio. ඊළඟට අපි ගත්තොත් Apple වගේ environment වල අපිට යන්න පුළුවන් Xcode වගේම. මොනවද? Xcode. Xcode. එතකොට අපිට Android application development වලට තිබුණා Android Studio. ඒ වගේ අපිට IDE ගොඩක් ලෝකේ එක තැන්වල එක වැඩගත් වලට යූස් වෙනවා. ඒකෙන් ඔය Java කරපු අයට ඉස්සර NetBeans සහ Eclipse කියන්නේ ගොඩක් අර දැන් Visual Studio එක බලපුවම එච්චර අර rich tool එකක් නෙමෙයි rich නෑ. දැන් ප්‍රශ්න තිබුණා. මොකද ඒවා ඔයගොල්ලෝ දන්නවා ගොඩක් ඒවා open source සහ free software කාණ්ඩයට වෙන්නේ. නමුත් Microsoft සමාගමේ Visual Studio කියන tool එක ගත්තොත් නේද? එතකොට මම මේ කතා කරන්නේ නිකමට දැන් මේ මියා පුතේ අද ඇත්තටම අපි මේ කරන්නේ warm up එකක් right? හැබැයි මේ warm up එක කියලා ඒවා සම්පූර්ණයෙන්ම නොසලකා හරින්න බෑ. එපා මොකද සමහර ළමයි ඉන්න තාම ID එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ දන්න පුළුවන්. නෑ මේක දිග අරගන්න දන්නේ නෑ නිකන් ඉන්ටර්විව් එකකදී ඔය ප්‍රශ්නේ අහුවොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා මොකද්ද integrated development environment. development environment. ඒතර මේකේ තියෙන්නේ upper tools විතරද upper lower දෙකම තියෙනවා. දෙකම තියෙනවා. දෙකම තියෙනවා. මේක විශේෂයෙන් ඒකයි මේකට enrich environment එක. කියන්නේ modeling කරන්නත් පුළුවන් අනිත් පැත්තෙන් development coding support එකකුත් තියෙනවා. ඒතර අර මොකද්ද මේ software development life cycle එකේ analysis design වලට support කරන tool වලට අපි කියන්නේ upper tool කියලා. coding testing වලට support කරන ඒවාට කියන්නේ lower tools. lower tools කියලා. එතකොට integrated development environment එකට උදාහරණ වශයෙන් ගත්තාම මම කව උදාහරණ මොනවද? NetBeans, Eclipse, විශේෂයෙන්ම Java SE project එකම කරන්නේ මොනවද? NetBeans. Java SE කියවම swing project නේ. Java swing project, Java FX project ඔය වගේ ඒවා. ඊට අමතරව PHP project උත් කරන්න පුළුවන් පුතේ මේ NetBeans වල. ඒතර PHP project කරන්න පස්සේ කාලෙක ආවා PHP Storm කියලා IDE එකක්. මොකද්ද? PHP Storm. මේ ඔය Eclipse sorry මේ ඔය JetBrains මේ කවුද මේ IntelliJ IDEA එම අයිති කාටද? JetBrains. ඒතර PHP Storm උත් මේ JetBrains ලගේ ප්‍රොඩක්ට් එකක්. ඒගොල්ලන්ගේම තව එකක් තියෙනවා WebStorm කියලා. ඊළඟට Eclipse මේක Java E වලට පාවිච්චි කරන මේ tool එකක්. සායි වගේ මේ දෙකම PHP වලට use කරන්න පුළුවන්. ඊළඟට අපි ගත්තාම මේ වැදගත්ම එකක් තමයි මොකද්ද? Visual Studio නේ. මේක Microsoft සමාගමේ මේ ප්‍රධානම tool එක ඩිවෙලොප්මන්ට් කරන්න පාවිච්චි කරන්නේ. ඒතර අපි ඒතර මේ NetBeans සහ Eclipse තමයි ඒ කාලේ අපි පාවිච්චි කරේ Java කට්ටිය. මොකද ලෝකේ ප්‍රධාන ස්ට්‍රීම් දෙකයිනේ තියෙන්නේ Java stream එකයි .NET C# එකයි මූලික වශයෙන්. එතකොට ඒ කාලේ Visual Studio ට සාපේක්ෂව මේ NetBeans සහ Eclipse කියන්නේ ඊටම දුර්වල මේ IDEs. ඒක වළක්වන්න මේ JetBrains ලා දුන්නා IntelliJ IDEA. ඉතින් IntelliJ IDEA මේ ගැන ඉතින් Earth එකට මේ IntelliJ IDEA ගෙනීම පිළිබඳ මට ලොකු පුරාවෘත්තයක් තියෙනවා. කෙසේ වෙතත් අපිට IntelliJ IDEA අපිට තියෙනවා keys 200 250ක් තියෙනවා keys 300. keys 300ක පැකේජ් එකක් තියෙනවා. ඒතර අපේ ප්‍රොජෙක්ට් කරන හැමෝටම අපි ඒ keys දෙනවා ඔයගලන්ට අවුරුද්දක කාලයකට. එතකොට ස්ටුඩන්ට්ස් ලා විදියට ඔයගලන්ට මම හිතන්නේ UCSC එකේ අර ඩෙන්ටිටි කාඩ් එක අරන් පාවිච්චි කරලා
ස්ටුඩන්ට් සබ්ස්ක්‍රිප්ෂන් එකක් ගන්නත් පුළුවන්. නමුත් තර්ත් එකේ අය එහෙම අවශ්‍ය නැහැ. තර්ත් එකේ අයට අපි කීස් දෙනවා. ඒක නිසා ඒගොල්ලන්ට කීස් අවශ්‍ය නැහැ. මේ ඉන්ටෙලිජේ අයිඩියා කියන්නේ ඊටාම ප්‍රබල ටූල් එකක්. හරියට කොයි වගේද? විෂුවල් ස්ටුඩියෝ වගේ. ඒ නිසා අපි පාවිච්චි කරන ටූල් එක ඉන්ටෙලිජේ අයිඩියා. ඒතර මම මෙතන ඔයාලට පේනවා ඉන්ටෙලිජේ අයිඩියා එක දෙපාරක් ඕපන් කරලා දිනවනේ. ඔව්. මේ ඉන්ටෙලිජේ අයිඩියා ලියන්නේ ඒක සමහර අය ඒකත් ලියනවනේ. ඉන්ටෙලි ජේ කොහොමද ලියන්නේ? ජේ කැපිටල් හරි. ඉන්ටෙලිජේ අයිඩියා. හොනේ. හරි. එතකොට මේ දෙකක් ඕපන් කරලා දිනේ ඇයි? client app එක share කරේ. අන්න හරි. එකක් client app එක අනිත් එක share. server app එක. එතන මම මේ app මේකේ ඔයාලට පේනවා මෙතන Angular CLI server කියලා තියෙනවා. එතකොට ඊළඟට මෙතන ගත්තාම මේ ලකුණ spring මෙතන spring ලකුණ තියෙනවා. ඒ වගේම අර එහා පැත්තේ යට තියෙන spring boot කියන ලකුණ. දැන් මෙහෙම අර කොලේ තමයි spring. ඒක අර මෙහෙම මේ boot කරනවා කියන්නේ. ඒ කියන්නේ අර මොකක්ද ඒ කියන්නේ on කරන ලකුණ. ඔව්. No, right? ඒක spring මේකේ දාලා දෙනවා නේ. මෙතේ ඒක තමයි spring boot. හරි අපි ඒවා ගැන කතා කරමු. අපිට ඒවා කතා කරන්න තියෙනවා. දැන් මම මේ කතා කරන්නේ ඕගොල්ලන්ට මොකද්ද මේ sample project migration. ඉස්සෙල්ලා කියන්නේ මේ දැන් අපේ EUC process එක අර දැන් ඔයාලට මම මුලින්ම පෙන්නුවානේ මෙතන flow එකක් යනවා කියන්නේ. මෙහෙම flow එකක් යනවද නැද්ද? යනවා. යනවා. මේ flow එක ඇත්තටම කොටස් තුනයි. පළවෙනි එක මොකද්ද? pre game එක. begin ඊට පස්සේ sprinting. මොකද්ද? printing. ස්ප්‍රින්ට්. එතන ස්ප්‍රින්ටින් සාමාන්‍යයෙන්ම 1 to 10 හිතනවා පුතේ. ඒ කියන්නේ ඔයාලා හැමෝම මාත් එක්ක රෙකෝඩබල් විදියට ස්ප්‍රින්ට් කීයක් යන්න ඕනද? 10. 10ක් යන්න ඕන. මොකද මේ ස්ප්‍රින්ට් 10ම මේ අර කෝ process එකේ ඒ කියන්නේ සමහරට 8ක් විතර ඒ සමහරලට කෝ process එකට 8ක් 10ක් අතර එන්න ඉඩ තියෙනවා. ඒක සබ් process උත් යනවනේ. ඒක ඔක්කොම කවර් කරන්න ඕනේ නෑ. මම 10ක් විතර ඔයගොල්ලොත් එක කී බලාපොරොත්තු වෙනවා ස්ප්‍රින්ට් 10ක් 1 ස්ප්‍රින්ට් 2 ස්ප්‍රින්ට් 3 එක යන්න. අන්තිමට තියෙනවා අර මම කිව්ව පෝස්ට් ගේම් එක. ඒතර මම ගොඩක් වෙලාට මේවා අලයින් කරලා තියෙන්නේ අපේ ස්ක්‍රම් process එක. ඒතර ඔයගලන්ට අර පොඩි ෆැමිලියරිටි එකක් එනවා මේවා මොනවද මේ කියලා. ඒතර මේ තියෙන ඔය කියන ප්‍රී ගේම් එක ඊට පස්සේ මෙතන යනවා ස්ප්‍රින්ට් 10. 10ක් යනවා. ඒක ටයිම්ලි මම ඇඩ් කරනවා වරින් වර එකකින් කිවර වෙද්දි සාවසාන වශයෙන් පෝස්ට් ගේම් එක තියෙනවා. මම මේ EUC process එකේ මේ සැරේ අලුතෙන් ඕගොල්ලන්ට හඳුලා දීලා තියෙනවා. දැන් අපි කියමුකෝ වයිවා කියන එක ඇත්තටම ඕගොල්ලෝ හැමදාම දන්න දෙයක්. ඒ කියන්නේ අපි වයිවා වලට සූදානම් විය යුතු නැද්ද? really. මොකද ඔයාලා UCS එකේ project examination board එක ඉස්සරහා PEB එක ඉස්සරහා ගිහිල්ලා ඔයා වයිවා එකට මුහුණ දෙන්න ඕනේ. ඒක මට මගෙත් එක්ක මේ ඔයාගේ product එකට අදාළව වයිවා කරන්න පුළුවන් වෙනවා. ඒතර මම වයිවා සීරීස් එකක් ගන්න බලාපොරොත්තු නැත් වශයෙන් වරින් වර විශේෂයෙන් මේ ස්ප්‍රින්ට් එකට මම එකතු කරලා තියෙනවා මේ මෙන්න මේ රිවිව් කියලා කොටස. ඒ රිවිව් එකේදී මම බලාපොරොත්තු වෙනවා පොඩි අර වයිවා එකේදී සිද්ධ වෙන දේවල් ටික කරන්න. ඒ කියන්නේ විශේෂයෙන් මොඩිෆිකේෂන් උත් එක්ක. මොඩිෆිකේෂන් වෙන් කරලා ගත්තේ මොකද ගොඩක් ළමයි දුර්වල මොඩිෆිකේෂන්. මොකද ඕනම කෙනෙකුට කියවන්න පුළුවන් නේ තමන්ගේ process එක මේකයි කියලා. නමුත් ඒකේ මේ මෙතන වයිවත් එක්ක තව එකක් තියෙනවා පුතේ එක්ස්ප්ලනේෂන් කියලා. මොකද්ද? explanation. එක්ස්ප්ලනේෂන්. මේ එක්ස්ප්ලනේෂන් කියන එක ඇත්ත වශයෙන්ම මේ ගොඩක් දේවල් තියෙනවා එක්ස්ප්ලেইন කරන්න. එකක් නෙමෙයි. දැන් ඔයා එක්ස්ප්ලেইন කරන්න ඕන මේ ඉතින් මේ එක්ස්ප්ලেইন කියන එක ගත්තාම ඔක ඔයා එක්ස්ප්ලেইন කරන්න ඕන මේ මෙන්න මේවා එක්ස්ප්ලেইন කරන්න ඕන. මොකද්ද? එක ඔයාගේ ER එක විස්තර කරන්න පුළුවන් වෙනවා. right? ER එක. ඒ වගේම මේ ER එකෙන් ඔයා කරන ප්‍රධාන SQL query set එක. විශේෂයෙන්ම reports හදා ගන්න මොනවද පාවිච්චි කරන queries. ඒ queries වලින් කොහොමද data ගන්න කියන එක. right? ඊළඟට ඔයා භාවිතා කරන data මොනවද කියලා නේ. database පැත්ත පැහැදිලි කරන්න ඕනද නැද්ද? පැහැදිලි කරනවා.
ඊළඟට ඔයගේ සර්වර් ඇප් එක විශේෂයෙන්ම සර්වර් ඇප් එකේ අවුට්පුට් එක කියන්නේ මොනවද? REST සර්විස්. මම තව චුට්ටකින් කියලා දෙන්න. දැනටමත් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි දැන් අපේ අලුත් කියන්නේ මේ මෑත කාලන ආකිටෙක්චර් එක තමයි පුතේ REST ආකිටෙක්චර්. ඒතකොට අපි සර්වර් ඇප් එක ප්ලෑන් කරන්නෙම REST සර්විසස් ඔෆර් කරන්න. ඒ නිසා සර්වර් ඇප් එක අපි විස්තර කරද්දී අපි උත්සුක වෙන්නට ඕන REST සර්විසස් කියන අදහසේ ඉන්න. ඊළඟට අපි ගත්තාම ක්ලයන්ට් ඇප් එකේ යූසර් යූස් කරනවානේ. ඒ නිසා ක්ලයන්ට් ඇප් එක විස්තර කරද්දී මම බලාපොරොත්තු වෙනවා ඕගොල්ලෝ ඒක යූසර් පර්සෙප්ෂන් එකේ ඉඳගෙන කතා කරයි කියලා. ඒ කියන්නේ යූසර් මොනවා හරි දෙයක් කරගන්නනේ නේ UXD පර්සෙප්ෂන් එකේ. මොකේද? UX UXD. ඒතර ඕක මූලික වශයෙන් ওই තුනම විස්තර කරන්න ඕනේ. එකක් database component එක, අනිත් එක server app එක, අනිත් එක client app. ඒතර මේ explanation කියන එක මම දැන් අද ඕගලන්ට ටික පෙන්නන්න. explanation කියන එක මේ පැහැදිලි කරන්න ඕන. right? ඒක තවචුට්ටකින් එන්න. okay. කෙසේතත් අපි තාම ඉන්නේ මෙතන sample project එකක් තියෙනවා. ඒක අතන මේ දාන්න ඕනේ කියන තැන ඉන්නේ. හරි. එතන මෙන්න මේ pre game එක තමයි අපි දැන් කතා කරන්න යන්නේ. හරි? මොකද ඔයගොල්ලෝ නැත්තම් මේක අවබෝධයක් නැතුනොත් process එක ගැන අමාරුයි. මේක pre game එක, මේක post game එක. මෙතන තියෙන ඒක ඇතුළේ sprint ටික නේ. right. ඒතර ඒකේ පළවෙනි පියවරේ අපි ඉන්නේ මොකද්ද? sample project migration. අන්න හරි. ඒතර ඔයාලට මෙන්න මේ ෆයිල් දෙක හම්බ වෙනවා. මෙන්න මේ හදපු ප්‍රොජෙක්ට් එකක් මේක. මේකත් හදපු ප්‍රොජෙක්ට් එකක්. එතකොට මේ තියෙන්නේ ඒ ප්‍රොජෙක්ට් එකේ ER එක. මේ තියෙන්නේ මේ ප්‍රොජෙක්ට් එකේ database එක. මේ තියෙන්නේ database එකේ තියෙන user logins වගේක් තියෙනවා. ඔයාලට කෙලින්ම එතකොට මෙන්න මේ ටික ලැබෙනවා. ඒ ලැබෙනවා කියන්නේ ඕක ඇත්තටම ඒතර sample project එකක යන්නේ. හරිද? නමුත් මම කියන්නේ මේ ගැට ගහනවා කියලා මෙතන දැන්. මේ තුනම එකට ගැට ගහනවද නැද්ද? ගැට ගහනවා. right. ඒතර sample project මොකද sample project එකේ වෙන්නේ toy ටිකම තමයි මුලින්ම. understood? එතකොට හරි. මේක දැන් ඔයාගේ මැෂින් එකට දාගන්න එපේ. ඒ ඔයාගේ මැෂින් එකට දාගන්න එකට තමයි කියන්නේ මොකක් කියලාද? sample project migration කියලා. ඒතර ඒක ඇතුලේ වැඩ ගොඩක් කරන්න තියෙනවා. මුලින්ම ඔයා MySQL සහ MySQL Workbench කියන software දෙක install කරගන්න ඕන. හරිද? අපි එතෙන්ට යන්න ඉස්සෙල්ලා දැන් මම මේක පොඩි කැලවම් කිරීමක් කරනවා පුතේ පළවෙනි දවස් නිසා. මෙන්න මේ පොඩක් ආකිටෙක්චර් එකට යන්න. EUC ආකිටෙක්චර්. දැන් ඔයාලා මේ කතා කරන ප්‍රොඩක්ට් එකේ තියෙන්නේ EUC ආකිටෙක්චර් එක. ඉතින් EUC ආකිටෙක්චර් එක හදලා තියෙන ලෝකේ පිළිගත්තු ආකිටෙක්චර් වලනේ. අපි නිකමට යමු standalone application එකක් දිහාට. standalone application කියන්නේ මොනවද? Java Swing, Java FX, C, C++, Microsoft VB.NET, Microsoft C#, Windows Forms, C# Windows Presentation Framework. සාම මම හිතන්නේ දැන් අලුත් ඒකුත් තියෙනවද කොහෙද? හරි මොකොනත් මෙන්න මේ ටෙක්නොලොජි වලින් ඔයා මොකක් හරි ප්‍රොඩක්ට් එකක් හැදුවොත් ඒ ප්‍රොඩක්ට් එක වෙබ් බේස් ප්‍රොඩක්ට් එකක්ද ස්ටෑන්ඩ් ඇලෝන් ප්‍රොඩක්ට් එකක්ද? එතකොට දැන් මේ ස්ටෑන්ඩ් ඇලෝන් ප්‍රොඩක්ට් එකේ මේ පැත්තේ කවුද ඉන්නේ? යූසර්නේ. යූසර් මේකත් එක්ක ඉන්ටරැක්ට් වෙනවා. අනිත් පැත්තේ මේක ඩේටාබේස් එකේ DBMS එක ගනුදෙනු කරනවද නැද්ද? ගනුදෙනු කරනවා. DBMS එකත් එක්ක මොකක්ද තියෙන්නේ? ඩේටාබේස් තියෙනවා. නේ? ඩේටාබේස් එකේ මොනවද තියෙන්නේ? ටේබල් තියෙනවා. ඒතර මෙතන මොනවද තියෙන්නේ? එම්ප්ලොයි ෆෝම් එක. දැන් අපි උදාහරණයක් වශයෙන් කිව්වොත් ඔයාලට අලුතෙන් එම්ප්ලොයි කෙනෙක්ව රෙජිස්ටර් කරන්න ඕන. දැන් ආයතනයේ අලුතෙන් ආපු එම්ප්ලොයි කෙනෙක්ගේ දත්ත අපි සිස්ටම් එකට දාන්න ඕනද නැද්ද? දාන්න ඕන. අපි ඒකට කියන්නේ සාමාන්‍යයෙන් කියමුකෝ එම්ප්ලොයි ෆෝම් එක. මොකද්ද? employee form. දැන් මේ පැත්තේ අපිට හම්බෙන්නේ එම්ප්ලොයි ටේබල් එක. එතන මේ ටේබල් එකේ තියෙන කොලම්ස් ටිකයි මේ ෆෝම් එකේ තියෙන ෆීල්ඩ්ස් ටිකයි සමානද නැද්ද? සමපාතද නැද්ද? සම්පාත. සම්පාත. උදාහරණයක් වශයෙන් ඔයා එම්ප්ලොයි කෙනෙක්ගේ ටේබල් එකේ යාගේ ටෙලිෆෝන් නම්බර් එක, යාගේ ඊමේල් එක, යාගේ NIC නම්බර් එක ට්‍රැක් කරනවා නම් ඔයා මෙතන ඒවට ෆෝම් එකේ ෆීල්ඩ්ස් දාන්න ඕනද නැද්ද? දාන්න ඕනේ. ඔයා මේකේ ජෙන්ඩර් එක ට්‍රැක් කරනවා නම්
මේල් ෆීමේල් කියලා. ඔයා මෙතන ඒකට කොම්බෝ බොක්ස් එකක් හරි මොකක් හරි සිලෙක්ට් එකක් දාන්න ඕනද නැද්ද? ගන්න ඕන. දාන්න ඕනේ. එතකොට මේකට කියන්නේ ෆ්‍රන්ට් එන්ඩ් එක එතකොට නේ. ෆ්‍රන්ට් එන්ඩ් එක. ඒතර මේක මොකද්ද? බෑක් එන්ඩ් එක නේ. right. මම මේක ඇඳපු නැති වැදගත් කෑල්ලක් මම මෙන්න මේව රවුමක් දැම්මා. මම මේක සුපුන් කියන්න එපා. රවින්දු පොඩ්ඩක් කියන්න බලන්න මේකට. රවින්දු හරි කවුරු හරි කතා කරන්නේ නැහැ නේද? රවින්දු කියන්නේ මොකද්ද මේ DBMS එක සහ ඔයාගේ ඇප් එකේ මේ බෑක් එන්ඩ් එක අතර තියෙන මෙන්න මේ කෑල්ල මොකද්ද? database connectivity කනෙක්ටිවිටි කියන්නේ කනේ දෙයක් නෙවෙයි. connect කනෙක්ටර් එක. connect ADBC driver connector. DB connector. මොකද්ද මේක? db connect DB connector. මේක ලස්සන නම් ගොඩක් තියෙනවා පුතේ. database driver කියනවා. මොකද්ද කියන්නේ? database driver. නැත්නම් කියනවා database bridge එක කියලා. නේ? මම මේ සුකුන් කියන්න එපා රවින්දුගෙන් අහන්න. රවින්දු කියන්න මට මේක මොකටද ඕන? කෝඩ් වල දාන මේ SQL DBMS එකට convert කරන්න. තේරෙන විදිහට හරි. තේරෙන මම අදහස පිළිගන්නවා. ඊට මම අවුලක් නැහැ වගේ උත්තරේ පිළිගන්නවා. නමුත් මම තව පොඩ්ඩක් වෙන උත්තරයක් දෙන්න. දැන් DBMS එකේ data තියෙන්නේ පුතේ common format එකකද නැද්ද? common format හැබැයි මෙතන අපි මේක Java program එකක් වුණා නම් මේ program එකේ back end එකේ data process කරන්නේ ඒ common format එකේද නැත්නම් Java format එකේද? Java format එක. අන්න common ඒ කියන්නේ DBMS එකේ තියෙන data අර Java format එකට මාරු කරන්න ඕනද නැද්ද? මාරු කරන්න අන්නේ මාරු කරන එක කරන්නේ කවුද? database connect එක. කනෙක්ට් එක. මේකට උදාහරණ කියන්න බෑ ප්‍රායෝගික උදාහරණයක්. Java database නෑ නෑ MySQL Java ADB. Java connector dot Java. ja. මොකද ෆයිල් එකේ නම? MySQL. Java. Java connector dot ja. මේක ඇත්තටම පොඩි ලයිබ්‍රරි එකක්ද නැද්ද? library මේ ලයිබ්‍රරි ඇතුලේ ක්ලාස් සෙට් එකක් තියෙනවද නැද්ද? තියෙනවා. එතකොට ඔයාගේ ඇප් එකේ ඉඳන් ඇත්තටම කරන්නේ මෙන්න මේ ක්ලාස් යූස් කරන එකද නැද්ද? use කරන්න. යූස් කළා තමයි ඔයා DBMS එකෙන් data ගණන් දෙන්නේ නේ. එතකොට මෙන්න මේ කනෙක්ට් එක මේ drive එක කවුද ඔයාලට දෙන්න ඕන? DBMS vendors. DBMS වෙන්න. කවුද දෙන්න ඕන? DBMS vendors. DBMS වෙන්න. උදාහරණයක් වශයෙන් ඔයාගේ back end එක communicate කරන්නේ MySQL DBMS එකක් එක්ක නම් ඔයාට මෙතන එන්න ඕන MySQL Java connect එක. හැබැයි ඔයාගේ DBMS එක MS SQL server Microsoft සමාගමේ SQL server DBMS එකක් නම් ඒතර Microsoft සමාගමෙන් ඉල්ල ගන්න ඕන C# මේ Java MS SQL server connect එක. Understood? Yes. එතකොට මෙතන වෙන DBMS එකක් නම් ඔයා පාවිච්චි කරන්නේ නේ? එතන තියෙනවනේ වෙන කනෙක්ට් එකක්ද නැද්ද? වෙන connect. වෙන කනෙක්ට් එකක්. පැහැදිලිද? ඔව් සර්. right. මේ අපි කතා කරේ පුතේ stand alone product එකක ආකිටෙක්චර් ගැන. මම නිකන් උඩින් පල්ලෙන් කතා කරන්නේ. මේකේ ලොකු ස්ටෙප් ටිකක් තියෙනවා. ඒ කියන්නේ ආකිටෙක්චර් එවලූෂන් කියලා ලොකු පාඩමක් තියෙනවා. ඇත්තට මේ පාඩම ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන. මොකද දැන් මට දැන් BIT මගේ ජීවිතේ BIT history 22යි නේ පුතේ. එතකොට අපි මේ වැඩ පටන් ගන්න කාලේ ওই ඉන්ටර්නෙට් ආකිටෙක්චර් මොකුත් තිබුණේ නැහනේ. ඒතර පොඩ ආකිටෙක්චර් ඇත්තටම එලබොරේට් කර ආවා. දැන් උදාහරණයක් වශයෙන් දැන් මගේ ජීවිතේ ඇත්තට මට ඉන්ටර්නෙට් අරාමයක් තිබුණ නැති නිසා සහ එළියේ මම කොහෙවත් අර ක්ලාස් අරාමයක් ගිහිල්ලා මොනවත් මම දන්නේ නැහනේ. මම සෙල්ෆ් නේ සම්පූර්ණ ජීවිතේ ගොඩනැගුවේ. එතකොට ජීවිතේ ගොඩක් තැන්වල මට ආකිටෙක්චර් සොලියුෂන්ස් හදන්න උනා. නමුත් පසුකාලීනව මම දැකපු දෙයක් තමයි මම හදපු මේ ආකිටෙක්චර් සොලියුෂන්ස් ඇත්තටම ලෝකෙත් සමගාමීව ඩිවෙලොප් වෙලා තියෙනවා. ඒක ඔය ගොඩක් තැන්වල අපිට දකින්න පුළුවන් වෙනවා මේ ඒ concept කියන්නේ මට තේරෙනවා නේ මම විසඳපු තැන්. හරි. එතකොට මේ අපි කතා කරන්නේ අර ප්‍රාථමික එකක් ගැන. මොකක් ගැනද? ප්‍රාථමික. නමුත් දැන් අද මේ වෙනකොට මේ ස්ටෑන්ඩඩ් සොලියුෂන් නැහැ. තේරුණා? ඔව් සර්. දැන් එර්ත් එකේ ගත්තොත් 2004 සිට 2009 වගේ වෙනකල් තිබුණේ ස්විං සහ VB.net C#.net වගේ. ඊට පස්සේ 2009 ඉඳන් ගත්තොත් අපි 2014 වගේ වෙනකල්
Java FX තිබුණා, Android තිබුණා, WPF තිබුණා. ඔය තමයි තිබුණ solutions. So 2014 15 කාලේ තිබුණා struts තිබුණා. ඊට පස්සේ 2015 ඉඳන් ස්ප්‍රින්గ్ වලට අන්න වෙබ් ඇප් වල සම්පූර්ණ මාරුණාද නැද්ද? මාරු. තිබුණා PHP තිබුණා මේ හරියේ. නැත්තේ නෑ ඉඳලා PHP අපේ කෝ සබ්ජෙක්ට් ඒරියා එක තිබුණා අපි. නමුත් අර වැඩි PHP එන්කරේජ් කරේ නෑ. මම ඔයත් එක්කදී හැමතිස්සෙම එන්කරේජ් කරේ Java. මම Java එන්කරේජ් කරපු නිසා තමයි ඇත්තට මේකට මට රුක්ෂාන්ස හැමතිස්සෙම ලොකු සහයක් වුණා. Java එන්කරේජ් කරපු නිසා තමයි ඔයත් එකේ බොහොමයක් මේ හරිය අයට පුළුවන් උනේ Virtusa වලට ඇතුළු වෙන්න. ඊට පස්සේ ඔය Angular සහ විශේෂයෙන්ම Spring වගේ වට ගිය නිසා තමයි ඔය පසු කාලන කෝඩ් ජෙන් එකට අරවට මේවට යන්න ඒ අවශ්‍ය පහසුකම් මොකද ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි ස්ටැක්ස් වලට මේවා ගැලපුණා ගොඩක්. කලින් Virtusa එක ගොඩක් ගැලපුණා ඊට පස්සේ කෝඩ් ජෙන් එකට ගැලපුණා ලිපු. කෙසේ වෙතත් මේ එවලුවේෂන් එක ඔයාලා ස්ටඩි කරගත යුතුද නැද්ද? ස්ටඩි කරන්න. ඇයි හේතුව මේ හැම එවලුවේෂන් ස්ටෙප් එකකම අලුත් ප්‍රශ්නයක් එකතු වෙනවා. ඒකට සොලියුෂන් එකක් හම්බ වෙනවද නැද්ද? හම්බ වෙනවා. හම්බ වෙනවා. right okay. දැන් අපි අද මේ කතා කරන්නේ ඔයගේ ස්ටෑන්ඩ් ඇලෝන් පද්ධතියක් නෙමෙයි. අද අපි කතා කරන එක හැදිලා තියෙන්නේ කොටස් දෙක. දෙක. මොනවද ඒ කොටස් දෙක? ක්ලයන්ට් client app එකයි server app එකයි. ඇත්තට මේ client app එකත් ස්ටෝර් කරලා තියෙන්නේ කොහෙද? server side එකේමද නැද්ද? ඔව් සර්. නමුත් මේකේ වෙනස තමයි මේ client app එක server side එකේ host කරලා තිබුණාට ඒ client app එක browser එකට මොකද කරන්නේ? ගෙන්න ගන්න client. අන්න හරි. ගෙන්න ගන්නවා static request එකක් යටතේ. මොකක් යටතේද? ස්ටැටික් රික්වෙස්ට්. ඒතර අපේ hosting server එකේ අපිට app දෙකම host කරලා තියෙන එකම server එකේ. එකම server එකේ වෙන්නත් පුළුවන්, server දෙකක වෙන්නත් පුළුවන්. නමුත් මෙතන තේරුම් ගන්න ඕනේ client app එක host කරලා තිබුණාට server එකේ ඒක run වෙන්නේ browser එක උඩද නැද්ද? බ්‍රවුසර් එක උඩ. browser එක උඩ. මොකද අපි client app එක හැදෙන්නේ මොනවයින්ද? HTML CSS JavaScript. HTML, CSS, JavaScript. JavaScript. මෙන්න මෙතන පොඩි දෙයක් කියන්න ඕනේ HTML, CSS, JavaScript උනාට පුතේ ඇත්තටම අපි අපේ app එක කෝඩ් කරද්දී ඇත්තටම කෝඩ් කරන්නේ සමහරට අර ඔයා දකින්න ට්‍රැඩිෂනල් HTML වලින් නෙමෙයි. හරිද? නමුත් ඒ HTML අවබෝධය මේකට අවශ්‍යයි. අපි මේකට මට දැන් ඒ ටර්ම් එක එන්නේ නැහැ. අපි හිතමුකෝ custom tags කියලා. Material tags නේ. මොනවාද? Material tags නේ. ඔව් ඒ මැටීරියල් කිව්වම ඒතර ජෙනරල් නෑනේ. ආහා. ඒ කියන්නේ අපි custom tag කියලා දැනග ගමු. හරිද? ඒ කියන්නේ අපි මේක කෝඩ් කරන්නේ මේ අපිම හදාගත්තු custom tag වලින්. ඒක මේ ගැටලුවක් නැහැ. මොකද මේ ඇත්තටම ඔය HTML element එකක් අද වෙනකොට නිකන් semantic element එකක් විතරයි. ඒ element එක පේන විදිය තීරණය කරන්නේ CSS. CSS නේ. උදාහරණයක් වශයෙන් ඔයාට මේ link එකක් ඕනනම් බටන් එකක් විදිහට පෙන්වන්න බැරිද? පුළුවන්. පුළුවන්. මොනවද ඔයා වෙනස් කරන්නේ? background CSS. color. ඔව්. දැන් ඔයා හිතනකො ඔයා anchor tag එක දැම්ම කියලා. ඔය anchor tag එක ඇත්තටම කොයි විදිහටද පෙන්වන්නේ කියන එක තීරණය වෙන්නේ අද වෙනකොට මොනවයින්ද? CSS එක. ඒවට CSS වලින් කෙලින්ම මේක බටන් එකක් කරන්න බැරිද? පුළුවන්. පුළුවන්. ඒ නිසා ඒකයි මේ කියන්නේ ඔන්න ඔය පදනමේ ඉඳගෙන මේ දැන් මේ විශේෂයෙන්ම අපි ගත්තොත් Angular ගත්තත් React ගත්තත් Vue ගත්තත් මේ තුනේම ඔයා දකින්න පුළුවන් ඔයා HTML වගේ ලිව්වට ඇත්තනම ලියන්නේ HTML නෙමෙයි. නමුත් ඒ ගැටලුවක් කරගන්න එපා. මොකද උදාහරණයක් වශයෙන් අපි මම පොඩි උදාහරණයක් කියන්නකෝ. දැන් ඔයා අරිනවා ටේබල් එකක්. මොකක්ද අරින්නේ? ටේබල් එක. ටේබල් එකක් ඇරලා ටේබල් එකක් වහන. වහනවා. ඉතින් අපේ කෝඩ් වල ගොඩක් වෙලාට එන්නේ මැට් ටේබල් නේද? ඔව් සර්. එතන මැට් ටේබල් කියලා ටැග් එකක් ඇරියා. මැට් ටේබල් කියන ටැග් එක වැහුවා. අන්ඩර්ස්ටුඩ්? yes. තේරුණාද? ඊතර මේ දැන් කවුරු හරි කියන්නේ එහෙනම් අපි HTML උගන්නන්න ඉගෙන ගන්න කියලා. එහෙම නැහැ HTML ඕන. මොකද දැන් මේ මේක තේරෙන කෙනාට මේක සුරුස් ගාලා තේරෙනවද නැද්ද? තේරෙනවා. තේරෙනවා. ඒ නිසා මතක තියාගන්න මෙතන අපි කෝඩ් කරද්දී මේ client app එකේ HTML අපි ඇත්තටම මේ වගේ custom tag ගොඩක් use කරනවා. ඒකට හේතුව තමයි අපි මෙතනදී developer-ට බර අඩු කරනවා Angular-ට අපේ බර දීලා.
හරිද? මම තව ටික තව පස්සේ කියලා දෙනවා මොනවද ඇංගියුලර් කියන්නේ. ඒවා පුතේ අර මේ මම දැන් මට දැන් ඇංගියුලර් කතා කරගෙන ඉන්න බෑ. හරිද? මම ටිකක් මම නිකන් මේ කියන්නේ. හරි අමාරුයි ඔයාලා යම් තැනක ගන්න එක. මොකද මේක අර සාම්පල් ප්‍රොජෙක්ට් එකේ ඇලි මේ යන්නේ. එතකොට හරි. කෙසේ වෙතත් දැන් මෙන්න මේ වගේ HTML ඕන වෙනවා. ඒතර HTML වල custom HTML. ඒ වගේම CSS වල தත්ත්වෙත් ඕකමයි. මොකද CSS වල தත්ත්වය අපි ඔබ දන්නවා ගොඩක් වෙලාවට CSS කෝඩ් කරද්දී ඇත්තටම අපි CSS මැනේජ් කරන්නේ එක්කෝ SaaS වලින් නැත්නම් less වලින්. මොනවයිද? SaaS less. SaaS less. එහෙම නැත්නම් අපිට CSS වලිනුත් පුළුවන්. ඒ නිසා දැන් අපි Angular අරවමත් එක්ක වැඩ කරද්දී දැන් ඔය Tailwind අරවම එක්ක වැඩ කරද්දී අපිට use කරන්න වෙන්නේ එක්කෝ SaaS නැත්නම් less. ඒ වගේ අර pure CSS use කරන්න වෙන්නේ වෙන්නේ නැහැ. නමුත් මේ ප්‍රොජෙක්ට් එකේ නම් මම ගොඩක් වෙලාවට පුතේ යූස් කරන්නේ PO PHP sorry මේ PO CSS. හැබැයි එහෙම කියලා ඔයාලා ඒක ලඝු වෙන්න ඕනේ නැහැ. මොකද SaaS ලෙසුත් අපිට පුරු වෙන්න ඕනද නැද්ද? පුරු වෙනවා. පුරු වෙන. මෙතන තියෙන්නේ custom HTML custom tag හරිනේ. ඊළඟට මේ වැදගත්ම දේ තමයි මෙන්න මේ කතාව. මොකද්ද මේ JavaScript කතාව? මේ JavaScript කතාවේදී මේ JavaScript එකක තියෙන ලොකුම දුර්වලතාවය තමයි JavaScript වල ඒකේ type safety නැහැ. මොනවද නැත්තේ? Type safety. type safety නැහැ. ඒ නිසා ප්‍රෝග්‍රෑමර් අතින් වැරදිලා මොකක් හරි variable එකකට මොකක් හරි වැරදි දෙයක් assign වුණොත් ඒක run වෙද්දී තමයි ඒක දන්නේ. run time එකේ තමයි අපිට තේරුම් ගන්න වෙන්නේ මේ Apple bucket එකකට අලියෙක් දාලා නේ කියලා. Apple bucket එකට අලියෙක් දාන්න පුළුවන්ද? බෑ. බෑ. එතකොට එතන වැරද්දක්ද නැද්ද? වැරද්දක්. වැරද්ද. නමුත් ඒක අල්ලන්න විදිහක් නැහැ. මොකද JavaScript වල අපි කෝඩ් ලියද්දී ඒ කවදාකවත් කෝඩ් වල JavaScript is type weakly type check language යන්නේ. type safety නැහැ. understood? ඔව් සර්. නිකන් වා කියලා නේද variable එකක් හදනවා yx කියලා. ඒතකොට ඕකට ඕනයක් දාන්න පුළුවන් නේ. නමුත් දැන් Java වගේ language ගත්තාම ඒක type safe. safe. එතකොට දැන් ප්‍රෝග්‍රෑමර් කෙනෙකුට තමන් හදන ප්‍රෝග්‍රෑම් එකේ එවැනි error rate එකක් අඩු කර ගන්න ඕන නම් එයා මොකද කරන්න ඕන? type safe language. තියෙන එකක් වෙන්න ඕනේ. ඔව් සර්. ඒ නිසා මේ JavaScript කෝඩ් කරද්දී හොඳ වගකීමක් සහිත ප්‍රෝග්‍රෑමර්ස්ලා කෝඩ් කරද්දී ඒගොල්ලෝ ඒක ලියන්නේ JavaScript වලින්ද TypeScript කියන language එකෙන්. TypeScript. ඒතර TypeScript language එකෙන් අපි ලිව්වහම වෙන්නේ අපි ලියන කෝඩ් වලදී අපි අතින් වැරදි assignment එකක් ආවොත් ඒක කම්පයිල් කරද්දී උතන කම්පයිල් කරනවා කියලා අදහස් කරන්නේ TypeScript එක JavaScript වලට මාරු කරනවා. මොකද වෙබ් බ්‍රවුසර් එකේ දන්නේ මොනවද? JavaScript. JavaScript විතරයි. අර less SaaS වගේ තමයි. දැන් අපි SaaS less වලින් ලිව්වට වැඩක් නැහැ. ultimately එක මොන බවටපත් වෙන්න ඕනද? CSS. CSS බවටපත් විය යුතුයි. එතකොට මෙතන HTML වල කතාව නම් එහෙමපත් විය යුතු නැහැ. නමුත් ඒක මම පස්සේ තව චුට්ටක් පැහැදිලි කරලා දෙන්නම්. මොකද HTML වල තියෙන පුතේ මේ DOM කියලා සංකල්පයක්. මොනවද? DOM. ඒ DOM වල අපි කතා කරනවා actual DOM එක, virtual DOM එක, shadow DOM එක. ඔන්න වගේ අපි තාක්ෂණයන් ගණනාවක් කතා කරනවා මෙතනදී කොහොමද මේවා ගැලපෙන්නේ කියලා. ඉතින් කෙසේ වෙතත් ඔයා තේරුම් ගන්න ඕන අපි අපේ client app එක හදද්දී HTML use කරනවා. හැබැයි ඇත්තට මේවා HTML විදියට නෙමෙයි අර custom tag විදියට. ඒ වගේම අපි CSS use කරනවා. සමහරට pure CSS use කරනවා. ඊට අමතරව less SAS ඔයත් use කරන්න ඉඩ තියෙනවා. අපි බලමු මේක මම මේ සැරේ පොඩ්ඩක් මේවත් ඇතුළු කරන්න. මොකද ඕගොල්ලන් ඉන්ඩස්ට්‍රියල් ප්‍රැක්ටිසස් වැඩි කරන්න ඕන නිසා. ඊළඟට JavaScript වලදී අපි තේරුම් ගන්න ඕන අපි කෝඩ් කරන්නේ JavaScript වලින් නෙමෙයි TypeScript වලින්. හැබැයි මෙතන TypeScript compiler විසින් ඒක JavaScript බවට පත් කරනවා. අර less SAS වල convert කරනවා වගේ. ඒතකොට මෙතනත් එහෙමයි. මෙතන පුතේ Angular router Angular මට මේක වචනේ මතක නැහැ. Angular render කවුද? render. Angular renderer විසින් මේ custom tag වලින් මේ DOM එක ගොඩනගනවද නැද්ද? ගොඩනගන නිසා අපිට එතරම් ඒක virtual වගේ මේ DOM එකක්. එම නිසා අවුලක් වෙන්නේ නැහැ. HTML tag නොවුනට අපිට DOM එක ගොඩනගා ගන්න පුළුවන්. පැහැදිලිද? ඔව් සර්. මම මේ නිකමට ඕගලන්ට හඳුන්ලා දීමක් ගත්තේ මෙන්න මේ client app එක ගැන. එතකොට මේ client app එකත් එක තමයි user interact වෙන්නේ නේ. නැත්නම් client app එකේ තියෙන වැදගත්ම එක තමයි මොකද්ද? menu bar එක නේ. navigation menu. මොකද්ද? navigation menu. navigation menu. මේකේ navigation menu එකේ එක option තියෙනවා.
ඔයාට එම්ප්ලොයි කෙනෙක්ව දාගන්න ඕන නම් එම්ප්ලොයි කෙනෙක්ව දාගත්ත හැකි, ස්ටුඩන්ට් කෙනෙක්ව දානවා නම් ස්ටුඩන්ට් කෙනෙක්, අලුත් කෝස් එක මම කියන්නේ ඉස්කෝලේට දාලානේ. සුපර් මාකට් එකට දාලා ගත්තොත් පර්චේස් ඕඩර් දාන්න පුළුවන්, GRN දාන්න පුළුවන්, සප්ලයි ඩීටේල් ට්‍රැක් කරන්න පුළුවන් නේ. ඔව් සර්. ඉන්වොයිස් එකක් එන්නේ ඒ ඔක්කොම කරන්න බැරිද? පුළුවන්. ඔය ඒකට කියන්නේ මෙනු. දැන් ඔය මෙනු ටික ගැන කතා කරන එක මොන ආකිටෙක්චර්ද? රික්වයර්මන්ට් ආකිටෙක්චර්. මොකද්ද? Requirement architecture. අපි මෙතන ආකිටෙක්චර් වල ගන්නවා කතා කරන ඕගොල්ලන්ට මතකද සෙමිස්ටර් 2 වල ආකිටෙක්චර් views කියලා කතා කරානේ. ඔව් සර්. 4+1 view මතකද? ඔව් සර්. එතකොට ඒ වගේ අපිට ඇත්තටම අපේ ප්‍රොඩක්ට් එකේ මෙනු සිස්ටම් එක හැදෙන එකක් ආකිටෙක්චර්. කියන්නේ බිස්නස් ආකිටෙක්චර්. දැන් ඔයාලා දකින්න ඇති අපි බිස්නස් එක අර ළමයා වෙන් කරා purchase නේ purchase section එකක් තිබුණාද නැද්ද? තිබුණා. තිබුණා. ඒතර purchase section එක කියන්නේ මොකද්ද? raw material purchase කිරීම. එහෙනම් raw material detail එන්න ඕනේ purchase වලටද sales වලටද? නැත්නම් admin වලටද? admin නෑ. admin කියන්නේ system එක admin කිරීමනේ. අරක material නේ raw material. ඒතර අපි ගත්තොත් මේක purchase admin ඊළඟට අපි ගන්නවා purchase ඊළඟට ගන්නවා sales. එතකොට ඔය raw material අයිති වෙන්නේ කාටද? raw material අයිති වෙන්නේ purchase වලට. මොකද අපි එහෙනම් raw material කියන මේ raw material detail දාන form එක එන්න ඕන කොහෙද? purchase Purchase. purchase. ඊළඟට අපි ගන්නවා supply detail. දැන් සමහර කට්ටිය supply detail මෙහෙම people කියලා අර ගන්නවා. ඒක එච්චර සුදුසු එකක් නෙමෙයි. නෙමෙයි. අපි ආකිටෙක්චර් එක මේ requirement architecture එක establish කරලා මතක තියාගන්න requirement architecture එකෙන් තමයි මොකක් හැදෙන්නේ? navigation එක. මොකද්ද? Navigation. navigation එක හැදෙන්නේ. හරි. එතකොට admin menu එක purchase menu එක sales menu එක නේ. එතකොට purchase menu එකේ තියෙනවා මොනවද? Raw material. raw material තියෙනවා, supply detail තියෙනවා, තව තියෙනවා මම දාන්න. purchase order දාන්න යන්නේ. purchase order නේ. ඊට පස්සේ අපිට යන්න පුළුවන් තව purchase order වලින් GRN යන්න පුළුවන්. මොනවද? GRN. GRN. ඊළඟට දැන් හිතන්න දැන් supply payment මෙතෙන්ට ගන්න එකද හොඳ? payments කියලා වෙනම දාලා ගන්න එකද හොඳ? Payments කියලා වෙනම දාලා. මට හිතෙනවා එහෙම. කවුද රවින්ද්‍රත් එහෙම හිතනවා හොඳයි. right. දැන් කෙනෙකුට තර්ක කරන්න පුළුවන් ඒක purchase වලට අදාළ දෙයක්. එහෙනම් supply payment මෙතෙන්ට දාන්න කියලා. නමුත් payment කියන්නේ ටිකක් වෙනත් issue එකක් නේ. ඔව් සර්. එතන මම payments කියලා නැත්නම් accounts කියලා දාලා මෙතෙන්ට දානවා මොනවද? supply payment, customer payment, salary නේද? ඔව් සර්. يعني accountant financial. එතන මේ මෙන්න මේ architecture එක අපි build up කරගන්න ඕනද නැද්ද? Build up කරන්න. එතන ඔයාගේ business එකේ ඔයා ඇත්තට මේ වෙනකොට පුතේ business එකට හැදෙනවා. දැන් මම කියන්නේ මේ ඔය navigation architecture එන්න කලින් අපි මේ මෙතන project එකේ මූලික වැඩ ටික සිද්ධ වෙනවා. තේරුණා? ඔව් සර්. right okay. කමන්නේ මම පොඩ්ඩක් architecture ගැන චුට්ටක් කිව්වේ. ඒතර මේ ඔයාලට පේනවා මේකේ architecture දෙකක් තියෙනවා. එතකොට මේ පැත්තෙන් ගත්තාම මෙයා communicate කරනවා මොකක් එක්කද? database එකත් එක්කනේ. ආ. ආයෙතර මෙයා මෙතන හිටනවා කවුද? Database connect. database connect එකේ හිටනවා. ඊට අමතරව මෙතන තව කෙනෙක් හිටනවා. ORM එක. මොකද ORM කියන්නේ object relational mapper එක. එතකොට මෙතන මම කිව්වා අර මේකේ තියෙන්නේ rows විදිහට. හැබැයි අපේ Java app එකේදී අපි ඕවා තියාගෙන ඉන්නේ rows විදිහටද object විදිහටද? Object විදියට. එතකොට එහෙනම් මේ rows ටික මොකද වෙන්න ඕන? object Object. වලටපත් වෙන්න ඕන නේ. ඔව්. understood? ඔව් සර්. ඒක තමයි මේ object relational mapper hibernate. මොකද්ද? Hibernate. අපි මේ ගැන කතා කරමු මේ ගැඹුරු මේක ලොකු මාතෘකාවක්. ඒව කතා කරන්නේ කොහෙද? අන්න කෝස් එකක් තියෙනවා මොනවද? මෙන්න මේක. ඔය database hibernate ඔය කතා ඔක්කොම කතා කරන්නේ කොහෙද? Sample project මේ server. මේක sample project එක මම මේ නිකමන මතක් කරේ. හරි. එතකොට දැන් ඔන්න හරි අපිට idea එකක් තියෙනවා. දැන් මේකේ මේ app දෙක තියෙනවා. හරිනේ. එතකොට මේ හරිය SQL එනවද නැද්ද? එනවා සර්. SQL knowledge එක ඕනයි back end එකත් වැඩ කරන්නේ SQL ඕන. අනිත් පැත්තේ මේ පැත්ත ගත්තාම මේක Java Spring. දැන් Java EE. right? එතකොට මෙයාට පුළුවන් මෙහෙම request එකක් එවලා process කරලා අපව යවන්න නේ. understood? ඔව් සර්. ඒතර client app එක සහ server app එක ඔය architecture level මේකේ ලොකු කතාවක් තියෙනවා. මේ කතා කරේ එළිය විතරයි. ඊට පස්සේ ආයේ මේක ඇතුලේ architecture තියෙනවද නැද්ද? තියෙනවා සර්. ඒ කියන්නේ process architecture. මොකද්ද? Process architecture. process view. right? ඊට කලින් මේක ඇතුලේ class ටික අඳුර ගන්න ඕනද නැද්ද? අඳුර ගන්නවා. අඳුර ගන්න. මේ මම කතා කරේ interaction view එක. මොකද්ද? Interaction view. මේ interaction architecture. හරි. ඊට පස්සේ මේක ඇතුලේ විශාල architecture ගන්නවා කතා කරනවා. විශේෂයෙන්ම මේ සැරේ ඕගොල්ලන් ගොඩක් වැදගත් වෙනවා මේ
security architect. ගොඩක් ගැඹුරට කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ සැරේ ප්‍රොජෙක්ට් වල සිකියුරිටි ආකිටෙක්චර් එක. විශේෂයෙන්ම අර ඉන්ටර්සෙප්ෂන් කියන එක. මොකද්ද? Interception. ඉන්ටර්සෙප්ෂන් කියලා කියන්නේ දැන් ඔය දැන් හිතන්නකෝ අපි සාමාන්‍ය සාම්ප්‍රදායික දේ තමයි ඔයගොල්ලෝ හිතන්නේ කවුරු හරි එනවා පොලිස්මන් විසින් චෙක් කරලා ඇතුළට යවනවානේ. Awesome. මේ දැන් සාම්ප්‍රදායික සිකියුරිටි. මේක සිකියුරිටි වල මේ පොලිස්මන් මෙතනදී අහු වෙනවද නැද්ද? Oh, අහු වෙනවා. මේ සිස්ටම් අපි මාරු කරනවා data flow එක යනවා එළියේ ඉඳන් කවුරු හරි කෙනෙක් මේකට ඉන්ටර්සෙප්ට් කරනවා. මොනවා කරනවද? intercept කර. ඉන්ටර්සෙප්ට් කරනවා. ඉන්ටර්සෙප්ටර්ස් ටෙක්නොලොජි කියලා කියන්නේ මේකට. විශේෂයෙන්ම ස්ප්‍රින් සිකියුරිටි රයිට් අපි ඊළඟ ඇන්ගියුලර් වල අපි මේ ඉන්ටර්සෙප්ටර්ස් කියන එක. ඒ කියන්නේ අර මිසයිල් එද්දී මොකද කරන්නේ? ඒ මිසයිල් මොකද කරන්නේ? ඉන්ටර්සෙප්ට් කරනවද නැද්ද? Intercept. ඉන්ටර්සෙප්ට් කරනවා. ඔන්න ඒ ටෙක්නික් යටතේ ඊළඟට තව ලේයර් සිකියුරිටි. ස්විච් කීස් මොඩල් එක. කොහොමද ඇප්ලයි වෙලා තියෙන්නේ මේවල අර ලේයර්ස් වලට ආකිටෙක්චර් ලේයර්ස් වල කොහොමද වැඩ කරන්නේ කින්දමන්ද කියලා මේ ප්‍රොජෙක්ට් වල දැන් මම මෙතන මේක දාලා තියෙන්නේ මොකද ඔයා මේ ප්‍රී ගේම් එකට එද්දී මේ ආකිටෙක්චර් දැනුම පවත්වාගත යුතුයි. යුතුයි. මොකද ඔයාගේ ප්‍රොඩක්ට් එකේ ආකිටෙක්චර් එක ඔයා දන්නේ නැත්නම් ඔයා ඒ ප්‍රොඩක්ට් එක එක්ක වැඩ කරද්දී අර්බුද ඇති කර ගන්නවද නැද්ද? අර්බුද ඇති වෙනවා. අර්බුද ඇති කර ගන්න. රයිට් ඕකේ හරි. මම දැන් ආපහු යනවා පුතේ කතාවට. එහෙනම් ඔයාලට සාම්පල් ප්‍රොජෙක්ට් එකේ at least තේරෙනවා දැන් මෙහෙම ඇප් දෙකක් තියෙනවා. එහෙනම් මේක ඇතුළට ගියොත් ඔයාලට මොනවද හම්බෙන්නේ? අර HTML අර මොනවද CSS අර මොනවද මේ TypeScript නේ? TypeScript. මොකද අපි මේකේ කෝඩ්ස් ලියන්නේ JavaScript වලින්ද TypeScript වලින්ද? TypeScript. ඇයි ඒවා TypeScript වලින් ලියන්නේ? Data මොකද type. ultimately product එකේ තියෙන්නේ TypeScript ද JavaScript? JavaScript. JavaScript. ඒතර ඇයි අපි TypeScript වලින් ලියන්නේ? errors අඩු කරගන්න developer. errors කියන්නේ product එකේ errors නෙමෙයි පුතේ. දැන් හිතන්නකෝ අපිට යම් error එකක් run වෙද්දී අඳුන ගන්න ලැබීමද වඩා හොඳ early development එකේදී compile time එකේ අඳුන ගන්න ලැබීමද වාසන? හොඳ. Compile time එක කරනවා. එහෙනම් ඔය ගොඩක් අය හිතනවා TypeScript භාවිතා කිරීම නිසා JavaScript වල ඒ කියන්නේ client app එකේ error අඩු වෙනවා කියලා. අඩු වෙනවා තමයි ඒක වක්‍ර. නැත්නම් මේ TypeScript මොකද ultimate product එකේ TypeScript තියනවද? නැහැ. නැහැ. ඔය ඔක්කොම ඔයා ලියන TypeScript එක convert වෙනවා මොන බෝඩද? JavaScript. JavaScript. ඒතර JavaScript වල තියෙන අර සංවේදී variable ද අසංවේදී variable? අසංවේදී වේ. අසංවේදී variable. ඒ නිසා මෙතන මේ අපි කරන්නේ variable එක strength කිරීම නෙමෙයි. මේ කරන්නේ program අතින් වැරදි data assignment වෙන එක වළක්වන එක. මම කියන්නේ අර මොකද්ද මේ Apple bucket එකකට අලියෙක්ව assign වෙනවා. වැරද්දද නැද්ද? වැරද්දා. වැරද්ද. ඒතර ওই වැරද්ද JavaScript වලින් අපි ඔක ලිව්වොත් අහුවෙන්නේ නැහැ. හැබැයි Java වලින් ලිව්වොත් compile time එක අහුවෙනවද නැද්ද? අහුවෙනවා. TypeScript වලින් ලිව්වොත් අහුවෙනවා. අහුවෙනවා. ඒ නිසා අපි ලියන්නේ TypeScript වලින් නමුත් මතක තියාගන්න ultimately compile වෙන්නේ JavaScript වලින්. ඒතර මේකේ තියෙන්නේ මොනවද? මේ මොනවද මේ server app එකේ Java වල codes තියෙන්නේ. හැබැයි මම එතනම චුට්ටක් කියන්න. ඒ app එකෙත් පුතේ කොටස් තියෙනවා. මම දැන් යන්නේ පොඩ්ඩක් ඇතුළට යනවා. හරිද? ඒ කියන්නේ මේක ඇතුළට. හරි? මේක ඇතුළේ චුට්ටක් යන්න. ඔය මම මේ කෙටියෙන් හඳුන්වන්නේ මේවා වෙනම ගැඹුරට යනවා අර අදාළ course වලදී. හරි? මේක කඩනවා පුතේ මූලික වශයෙන් layer දෙකකට. පළවෙනි එක තමයි controllers. මොනවද? Controllers. මේ controllers තමයි මෙහි පැත්තෙන් එන HTTP request වලට response කරනවා. හරිද? උදාහරණයක් වශයෙන් ඔයා ඉල්ලනවා managers ලගේ details. මොනවද ඉල්ලන්නේ? Managers ලගේ details. ඒතර කොහොමද කියලා ඇහුවොත් ඔයාට පුළුවන් ඔයාගේ client app එකේ හිතන්න client app එකේ search employee module එකට යනවා. මොකටද යන්නේ? Employee module. දැන් අපිට ඕනේ managers ලගේ තොරතුරු නම් අපි යන්න ඕනේ supply module එකටද customer module එකටද employee module එකටද? Employee module එකට. employee module. අන්න ඒක requirement architecture එක. මොකද්ද? Requirement architecture. ඒක තමයි navigation එක. මොකද්ද? Navigation. ඒතර ඒක user perception. මතකද යන්නේ මේ හරිය ලස්සනට යන්නේ පුතේ මේ කතා. ඔයගලන්ට
මෙතනදි ඉගෙන ගන්න. දැන් අපි ආපස්සට ඇරලා අවුරුදු 2ක් විතර ඉගෙන ගත්ත කරුණු කොහොමද මේක ඇතුලේ රිප්‍රසන්ට් වෙන්නේ නේ? ඔව් සර්. දැන් මේ නැවිගේෂන් එකේ තියෙන්නේ මොකද්ද? රික්වයර්මන්ට් ආකිටෙක්චර් එකද නැද්ද? requirement architecture. ආකිටෙක්චර්. ඒතකොට එම්ප්ලොයි කියන එකට යන්න නම් මේ පර්චේස් ගිහලා හරියනවද? නෑ. සේල්ස් ගිහලා හරියනවද? නෑ සර්. නැත්නම් ඇඩ්මින් යනවද? නෑ. ඇඩ්මින් යනවා. ඒක ඇඩ්මින් නැත්නම් HR නේ. ඔව්. තියෙනවද නැද්ද එහෙම මෙනු එකක්? තියෙනවා. ඒතර අපි යනවා එම්ප්ලොයි. එම්ප්ලොයි මොඩියුල් එකට ගියාම එම්ප්ලොයි view එකට ගියාම ඒකේ කොහේ හරි අපිට ෆිල්ටර් කරන්න නැත්නම් සර්ච් කරන්න තියෙනවද නැද්ද? මේ මැනේජර්ස්ලා බලා ගන්න තියෙනවා. තියෙනවා. ඒතර ඔයා මෙතන මැනේජර්ස්ලා කියලා එක තෝරලා සර්ච් බටන් එක ක්ලික් කරපුවම ඔන්න ඩේටාබේස් මේ සර්වර් ඇප් එකට යනවද නැත්නම් රික්වෙස්ට් එකක්. යනවා. ඒතර එයා මොකද කරන්න ඕන? ඩේටාබේස් එකත් එක්ක කමියුනිකේට් කරලා මැනේජර්ස්ලා ටික අරගෙන යවන්න ඕනද නැද්ද? යවන්න. යවන්න ඕන. ඒ යවන ටික මෙයා මොකද කරන්නේ? යූසර් පෙන්නවද නැද්ද? user pen. ඔක තමයි ෆ්ලෝ එක. මේ ෆ්ලෝ එක තේරුම් ගන්න. ඉන්ටරැක්ෂන්. මොකද්ද? interaction. එතන මේ ඉන්ටරැක්ෂන් එකේ සර්වර් ඇප් එකේ ෆ්‍රන්ට් එකට කියන්නේ අපි controller. controllers කියලා. සර්වර් ඇප් එකේ බැක් එකට කියන්නේ පුතේ DAOs කියලා. මොනවද? DAOs. සාමාන්‍යයෙන් DAO කියනවා. දැන් අලුත් වචනේ මේකට අපි පාවිච්චි කරන්නේ repository කියන වචනේ. මොකද්ද? repository. එතන අලුත් වචනේ නෙවෙයි. මම හිතන්නේ මම අදවත් විශ්වාස කරනවා මේකේ හොඳ වචනේ DAO කියලා. හරිද? නමුත් මේකට දැන් අපි Java E ව්‍යවහාරයේ මේකට පාවිච්චි කරන Spring ව්‍යවහාරයේ පාවිච්චි කරන වචනේ තමයි repository. repository. මොකද ඒක වැරද්දක් නෑ. මොකද ඇත්තටම දැන් මම පොඩි උදාහරණයක් ගන්නම් employee DAO. මොකද්ද? employee DAO. දැන් employee DAO ගේ කාර්යභාරය තමයි database එකට data employee table එකට data දාන එක, employee table එකෙන් data ගන්න එක, employee table එකේ data update කරන එක, employee table එකේ data delete කරන එක නේ. ඔව් සර්. ප්‍රධාන DML operations ටික perform කරනවා. මොනවද ප්‍රධාන DML operation? Insert, Insert, select, update. delete, update, delete. right? මේකට අපි ලස්සන වචනයක් කියනවා CRUD operation කියලා. මොකද්ද? CRUD operation. operation. මේ කියන්නම් පුතේ. දැන් මෙහිමයි. මේවා එක එක තැන්වල පිළිවෙලට උගන්වනවා. හරිද? අද මේ කතාවේදී තීරුම් ගන්න මේක ඔළුවට තැන් තැන් වලින් එන වචන දාගන්න. දැන් CRUD කිව්වහම ඒක මෙතන නැද්ද? තියෙනවා. ඇයි? මෙතන බැරිද මේ යූසර්ට අලුත් එම්ප්ලොයි කෙනෙක්ව රෙජිස්ටර් කරන්න බැරිද? පුළුවන්. අලුත් එම්ප්ලොයි කෙනෙක් රෙජිස්ටර් කරනවා කියන්නේ CRUD වල මොකද්ද? C. create කියන එක. එතකොට ඒක මෙතනට ආවම ඉන්සර්ට්ද නැද්ද? insert. ඉන්සර්ට්. දැන් මෙතන කලින් එයා කළේ මොකද්ද? මැනේජර්ස්ලාව බැලුවද නැද්ද? බැලුවා. බැලුවා. මැනේජර්ස්ලා බලපු එක මොකද්ද? මැනේජර් ගේ ඩීටේල් බැලුවා ගෙනල්ලා. retrieve. retrieve. හරි. එතකොට retrieve එක මේකේ ඇවිල්ලා select නේ? ඔව් සර්. ඊළඟට මැනේජර් කෙනෙක්ගේ මොකක් හරි ටෙලිෆෝන් නම්බරයක් සැලරි වෙනස් වුණාම ඒවා අප්ඩේට් කරන්න ඕනද නැද්ද? update කරන්න. මැනේජර්ව හක් කරාට පස්සේ ආව ඩිලීට් කරන්න ඕනද නැද්ද? delete කරන්න. එතන මෙතන යූසර් ගේ ඇක්ෂන් ටිකයි මේක උදේ හරි ලස්සනට සම්පාදනය මම මේක කියලා දෙන්නම් ඕගලන්ට. යූසර් ගේ ඇක්ෂන් ටිකයි ෆෝම් එකේ බටන් ටිකයි. මොකද්ද? use action form button. ෆෝම් එකේ බටන් ටිකයි මෙන්න මේ HTTP request method ටිකයි. ඒ අනුව මෙන්න මේ controller දෙන service ටිකයි. මේ හැම එකක්ම CRUD නැද්ද? CRUD. CRUD. ඒක අපි පස්සේ කතා කරමු ලොකුවට. දැන් මේක කොහොම කියන්නේ කියලා මට මේක කියලා ඉවර කරන්න බෑ. හරි. එතකොට මේක controllers මේක repositories. පැහැදිලිද? ඔව් සර්. එතකොට මෙන්න මේ repository වලින් මෙහාට data ගන්නකොට අර අපිට උදව් වෙන එක්කෙනා තමයි කවුද? ORM. ORM එකට පිටිපස්සේ කවුද ඉන්නේ? MySQL connect එකනේ. ඔව් සර්. එතන DBMS එකත් එක්ක communicate වෙනවද නැද්ද? communicate. communicate වෙනවා. එතන මේකෙත් එහෙමයි. මේකේ ඔයා දකින්න ඔය front එක තමයි අපි කියන්නේ view එක කියලා. මොකද්ද? view එක. view එක. ඒතර ඒක ඇත්තටම පුතේ කොටස් තුනක් තියෙනවා. එකක් අර HTML කෑල්ල, අනිත් එක ඒකේ CSS කෑල්ල, අනිත් එක ඒකේ ඒක පාලනය කරන TypeScript කෑල්ල. මේකේ කෑලි ගියක් තියෙනවද? තුනක් තියෙනවා. මේ නිකන් අවුට්ලයින් කතා කරන්නේ මේවා වල මේ නිවැරදි ආකිටෙක්චරල් ඩෙෆිනිෂන්ස් අපි මේ කොටස් වල යටතේ කතා කරනවා. දැන් මෙතන මේක ඇත්තටම පාඩම් ගොඩක් තියෙනවා පුතේ. මේ පාඩම් ටික මේ සමපාත වෙනවා ගොඩක් ප්‍රොඩක්ට් එකට එකයි. මොකද මම මෙතන පොඩ්ඩක් අර ඔයා සාම්පල් ප්‍රොජෙක්ට් එක මයිග්‍රේට් කරද්දී මේ
ඔයාට ඒක අදහසක් තියෙන එක හොඳින් දැන් මෙතන මේකට කියලා දෙන්න. එතන මේ තියෙන view එක. හැබැයි මේ view එකේ මෙන්න මේ controller ට මෙන්න මෙයාට අපි කියන්නේ එතන මොකද්ද? controller කියලා. එනේ view එකේ controller. මොකද user දකින්නේ එයාවද අර CSS HTML part එකද? CSS HTML bar. එතන මේකට අපි පොදුවේ component එකක් කියලාත් අදහස් කරනවා. මොකද අදහස් කරන්නේ? Component. component. එතන එක component එකක් හැදෙන්නේ මොනවයින්ද කියලා ඇහුවොත් HTML එකයි CSS එකයි ඒ දෙක පාලනය කරන TypeScript. අන්න හරි. user interact වෙන්නේ මේකත් එක්ක ඒක ලස්සන ඔහොම interaction එකක් තියෙනවා. ඒතර මෙන්න මේ controller ට ආයෙත් server එකත් එක්ක communicate කරලා ගනුදෙනුවක් කරන්න ඕනේ. ඒ කියන්නේ client app එකේ back end එක. මොකද්ද? Client app එකේ backend එක. එයාට අපි කියන්නේ service key. මොකද්ද? Service. service කියලා. එතකොට HTTP request යවලා HTTP response ගෙනල්ලා ඒක controller ට බාර දෙන්නේ කවුද? Service. service. understood? ඔව් සර්. එතකොට මෙතන view එකයි service එකයි. මෙතන controlයි Repository. repository. මොනවද වචන? Control එකයි repository එකයි. හරිනේ? got it? ඔව් සර්. හරි. එතකොට දැන් ඔය දෙකේ එහාට මෙහාට data ගෙනියන්න එපේ. ඔන්න දෙකයි. මෙතන දෙකයිනේ. ඔව් සර්. හරිනේ? ඔවනේ සිද්ධිය. ඔව් සර්. මේ මොකද ඉන්ටර්නෙට් නේ? ඔව්. මේ දෙක අතර ප්‍රධාන වශයෙන්ම සිදුවෙන actions දෙකයි. හතරයි. හතරයි. අයි මොනවද අපි මේ කතා කරන්නේ? CRUD CRUD නේ. operation. ඒක HTTP වල තියෙනවා HTTP methods කියලා. මොනවද HTTP methods? get post put delete get post put delete post put put delete. දැන් මෙතන database එකේ table එක තියෙනවා. මෙතන තියෙනවා form එක. මොකක්ද තියෙන්නේ? Form එක. form understood? ඔව් සර්. දැන් මෙන්න මේ form එක දැන් form එක තියෙන්නේ කොහෙද? view එකේනේ. ඔව්. මේක මොකද්ද? View. view. මේක Service. මේක control මේක down Repository. repository ඩාව වරද නැහැ repository. දැන් මතක තියාගන්න historically අපි ඔකට කියන්නේ මොකද්ද? DAO. ඩාව. down historically අපි ඔකට කියන්නේ ඩාව කියලා. understood? yes ඔව් සර්. historically කිව්වේ ඩාව කියලා. නමුත් මෙතනින් පස්සේ අපි වචනේ repository වෙන විදිහට මාරු කරනවා. දැන් මෙතන තව චූටි දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ layer එකේ තියෙන පුතේ අපි මෙච්චර කල් දැන් ඔයාලට මේ දීලා තියෙන ටෙම්ප්ලේට් ප්‍රොජෙක්ට් එක ගත්තත් අපි මෙච්චර කල් මේ data emit කරන්නේ ඒ අපි app එක ඇතුලේ process කරන dataම තමයි. හැබැයි අලුත් system වල ඔබ දන්නවා එකම data අපිට වෙනස් ආකාර වලට ප්‍රසන්ට් කරන්න වෙනවද නැද්ද MVC මූලධර්ම යටතේ? ප්‍රසන්න කරන්න. ප්‍රසන්ට් කරන්න එකම data. MVC වල අර්ථයත් ඒකනේ එකම මොඩල් එක හැබැයි වෙනස් view. view එක වෙනස් කරනවද නැද්ද? වෙනස් කරන්න. වෙනස් කරනවා. එතකොට එහෙම කරන්න නම් මෙතන මෙන්න මේ controller layer එකේ අපි තව layer එකක් බිනිනවා. එතන මේක layer එකක් නෙමෙයි. හරි. නමුත් මම පොඩ්ඩක් එක මම මේක layer එකක් විදිහට නමුත් වැරද්දක් කරනවා. එහෙනම් මෙහෙම පොඩ්ඩක් දාන්න. දැන් controller සහ repository අතර data ඒ පැත්තටයි මේ පැත්තටයි ගෙනියන්න ඕනද නැද්ද? ගෙනියන්නවා. view එකයි service අතර data එහෙට මෙහෙට ගෙනියන්න ඕනද නැද්ද? ගෙනියන්නවා. එතකොට data දැන් employee කෙනෙක් කියමුකෝ employee කෙනෙකුට අදාළ data වෙන වෙනම කෑලි ගොඩක් විදියට යවන එකද හොඳ මෙහෙම යවන එකද හොඳ නැත්නම් object එක encapsulate කරලා බෝලයක් විදියට යවන එකද හොඳ Object එකකින් encapsulate. තේරෙනවනේ සිද්ධිය එහෙනම් මෙතන view සහ service විතරක් ඇද්ද තව entity object කියලා එකකුත් ඕනද Entity object. ඒ මොකටද දෙපැත්තට data එහෙට මෙහෙට ගෙනියන්නේ මොනවද දාලාද entity වල දාන්න entity වල දාලා ඔය සිද්ධියම මෙතනත් වෙනවා පුතේ ඒ කියන්නේ repository වල ඉඳන් controller ට data ගෙනියනවා වරක තව වරක controller කින repository data ගෙන repository වලට data ගෙනියන මම අවස්ථා දෙයක් කියන්නම් user කෙනෙකුට ඕන වෙනවා අලුත් employee කෙනෙක් register කරන්න අලුත් employee කෙනෙක් register කරන්න right අලුත් employee කෙනෙක් register කරද්දී data flow එක තියෙන්නේ server app එකේ controller to repository ද repository to controller
controller to repository. ආ මොකද ඒක CRUD එකේ මොකද්ද C create එකක් නේ අලුත් එක understood ඔව් සර්. Yes. එතකොට අපි ඒකට කියන්නේ user ගේ පැත්තෙන් අපි ඒකට කියන්නේ add කරනවා කියලා මොකද්ද add කර. form එකේ එක save method save button එක මොන button එකද Button. save button. save button එක ඒක HTTP request එකට අපි කියන්නේ Host. post කියලා Host request. ඒතර control එක අපි ඒකට කියන්නේ මොනවද මේ post method එක ඊට පස්සේ අපි repository වලට ආවම SQL එකේ insert එක understood ඔව් සර්. පැහැදිලි Yes. right එතකොට මෙන්න මෙතනදී මේකෙත් අපිට හම්බ වෙනවා පුතේ entity object එක. ඒක තමයි data එහාට මෙහාට අරන් යනවා. අලුතෙන් employee කෙනෙක් දාද්දී control එකේ object එක හදලා data පුරවලා ඒක repository බාර දෙනවද නැද්ද? බාර දෙන්න. බාර දෙනවා. අර කලින් කිව්ව උදාහරණේ managers ලා search කරනවා. දැන් managers ලා දැනට ඉන්නේ කොහෙද? database එක database එක. ඒතකොට database එකේ තියෙන rows මෙතෙන්ද ගන්න ඕනද නැද්ද? ගන්නවා. ගන්න ඕනේ. ඒතර අරගෙන දෙන්න ඕනේ. එහෙනම් එතනදී database එකේ තියෙන data අරගෙන object හැදීම සහ object වලට data පිරවීම සිද්ධ වෙන්නේ control එකේද repository එකේද? repository. repository. ඊට පස්සේ මේ object එක පුරවලා ඒ object එක බාර දෙනවද නැද්ද control එකට? බාර දෙන්න. control ඒවා මෙහෙට යවනවද නැද්ද? යවනවා. යනවා. ඒතර ඔතනදී තේරුම් ගන්න ඕනේ සමහර query වලට අදාළව තනි object එකක් ලැබෙන්නත් පුළුවන්. සමහර query වලට අදාළව object list එකක් ලැබෙන්නත් පුළුවන්. මොනවද ලැබෙන්න පුළුවන් දේවල් දෙක? object එකක් තනි ලැබෙන්න object පුළුවන්. එකක් තනි record එකක object එකක් ලැබෙන්නත් පුළුවන්. object set එකක් දැන් managers ලා ඉල්ලුවොත් අනේ list set එක. List එකක් කරනවා. හැබැයි මේ purchase order එක දාපු user ඉල්ලුවොත් එක user. එක object. ඒ purchase order දාපු user වෙන්නේ එක්කෙනා. understood? ඔව් සර්. ඒ නිසා මේ retrieval ක්‍රියාවලියදී අපිට මේ පැත්තෙන් එක object එකක් එන්නත් පුළුවන් object list එකක් යන්න පුළුවන්. පුළුවන්. got it? ඔව් සර්. right okay. එතකොට මෙන්න මෙතන තමයි ප්‍රශ්නේ එන්නේ. මොකක්ද මේ සර්වර් එක ඇතුලේ ගවේෂණය කරන employee object එක එහෙම් පිටින්ම එළියට දාන එකද හොඳ නැත්නම් අවශ්‍යව විතරක් තෝරලා අවශ්‍ය ටික විතරක් එළියට දාන එකද හොඳ? අවශ්‍ය ටික විතරක් කියලා දාන්න. එහෙනම් අපි මේ සර්වර් app එකේ පුතේ additional මේ object type එක ගැන කතා කරනවා DTO object කියලා. මොනවද? DTO object. DTO object. ඒ කියන්නේ data transfer object. මේවට අපි කියන්නේ entity object කියලා. මොනවද කියන්නේ? entity object. entity object. පැහැදිලිද? ඔව් සර්. ඒතර සර්වර් app එකේ අපිට හම්බ වෙනවා entity object වලට අමතරව DTO object. මම පොඩි උදාහරණයක් කියන්නම්. අපි සර්වර් එකේ maintain කරගන්නවා අපේ entity object එකේ purchase price එක. මොකද්ද? purchase price. purchase price එක. හැබැයි අපි online shopping cart එකට data යවද්දී අපි මේ එක එක item වල sale price එක යවනවා අනිත් details description අරවම යවනවා. හැබැයි අපි purchase price එක යවනවද? නෑ. නෑ. එතකොට අපි product කියලා හිතමුකෝ. product entity object එකයි product DTO object එකයි. මොකද්ද? product entity object එකයි product DTO object. product.java කියන්නම් මම ඒකට. අනිත් එකට මම කියන්නම් product DTO.java. Java. එතන මේ object දෙකේ ඇතුලේ තියෙන attributes ගත්තාම සමානද නැත්නම් DTO එකේ අර මේ purchase price එකම අහක් වෙනවද? අහක්. understood? ඔව් සර්. දැන් තේරෙනවද මේ DTO වල importance එක? ඔව් සර්. දැන් DTO නැති වුණා නම් මොකද වෙන්නේ? මෙයා emit කරන්නේ මොනවද? අර unauthorized hide කළ යුතු data යවනවද නැද්ද? ඒවත් යවනවා. understood? ඔව් මොකද ඉතිහාසයෙන් නම් පුතේ මේ එක එක ඒවා හම්බ වෙන්නේ අපිට ප්‍රශ්න වලට උත්තර විදියටද නැද්ද? ප්‍රශ්න වලට උත්තරයි. දැන් මේ REST architecture එක අපි මේ කතා කරන්නේ මේ REST architecture එක මතනේ මේ system එක සම්පූර්ණයෙන් ගොඩනගන්නේ. මේ REST architecture එක ඇවිල්ලා පට්ට simple architecture. මොකද්ද? දැන් හැමෝගෙම controller වල ඕගොල්ලෝ කැමති කැමති වචන දාන්න ගියොත් ඕගොල්ලෝ හිම ලොකු අත්දැකීම් තියන අය නෙමෙයිනේ. ඒතර ඕගොල්ලෝ කරන error rate එක වැඩිද නැද්ද? වැඩි. දැන් ඔයාලා මෙතන මොකද වෙන්නේ? නේ? මෙතන ඔයාලා හැමෝම දාන්නේ එක method ටිකද නැද්ද? එක method. දැන් method හතර දාන්න ඕන. get method එක post method control ලියන එක හරියම ලේසිද නැද්ද? place. ලේසි. ඊළඟ repository ලියන එකත් හරියම ලේසි. right? මේ කරලා තියෙන්නේ මේ architecture වලින් මොකද කරලා තියෙන්නේ? system implementation ලේසි කරලා තිබුණාද නැද්ද? ලේසි කරලා තියෙනවා. ලේසි කරලා තියෙනවා. ඇත්තටම දැන් REST වගේ ඒවා කලින් තිබුණාට දැන් මම 2005 6 7 වගේ කාලෙත් පුතේ ඇත්තටම REST ගැන ඔච්චර දැනගන්නේ නෑ. ඒ වුණාට මම simplicity සඳහා
මේ approach එක පාවිච්චි කරා. ඒතර අපි CRUD විතරයි අදහස් කරේ CRUD කියන සංකල්පෙට. ඕකේ. මම මේ ඔයාලට පොඩි හඳුන්වා දීමක් දුන්නේ අර ආකිටෙක්චර් ගැන. ඇත්තට මම කතා කරමින් ඉන්නේ ඔක ගැන නෙමෙයි. sample project migration එක. ඒතර sample project migration එක කරන්න නම් ඔයා ඉස්සෙල්ලම පුතේ මෙන්න මේ software tools ටික අපි ගොඩක් දුර ගියා IntelliJ IDEAත් එක නේද? මෙන්න මේ software tools ටික install කරගන්න ඕනද නැද්ද? ඉන්ස්ටෝල් කරගන්න. install කරගන්න ඕන. එතනදී කොටස් තුනක් තියෙනවානේ. එකක් තමයි database part එකනේ. ඔව් සර්. ඒතර database part එකේදී ඔයාලට දෙනවා අපි documents දෙකක් මෙතන. එකක් තමයි මෙන්න මේ SQL එක. ඒතර මේක ඇවිල්ලා database backup එක. ඒතර ඔය database backup එක MySQL ට දීලා database එක restore කරන්න ඕන ඔයාගේ machine එකේ. ඒතර ඔයා MySQL install කරාට MySQL workbench උත් ඕන වෙන්නේ ඒකට. මොකද MySQL workbench කියන්නේ admin tool එක. ඒතර ලේසියෙන් ඔයාට පුළුවන් මේක restore කරන්න. පැහැදිලිද? ඔව් සර්. ඊට පස්සේ explain කරන්න ඕන නම් මේක open කරගන්න ඕනනේ. මේක MWB file එක. ඒ කියන්නේ MySQL workbench file එක. මේකේ තමයි ER එක තියෙන්නේ. මම පොඩ්ඩක් පෙන්නන්නම්. ඔයාට මේ මෙතන තියෙනවා මේ code explanation කියලා. ඒ code explanation වලදී ඔයා මට මේ ER එක විස්තර කරන්න ඕනද නැද්ද? විස්තර කරන්න. ඒ ඔයා ඉතින් විස්තර කරන්න මම ඔයා උගන්වනවා බය වෙන්න එපා. right? මම පොඩි උදාහරණයක් අහන්නම්. මම අහනවා ඔයාලගෙන් මම ඔයාලගෙන් අහනවා මෙන්න මෙහෙම එකක්. දැන් මේ user role කියන එක ඇවිල්ලා තියෙන්නේ user සහ role අතර මොන relationship එකෙන්ද? men to men street අන්න හරි. men to men relationship එකෙන්. එතකොට ඇයි ඔයා එහෙම තීරණය කරේ? මොකක් පදනම් කරගෙනද ඒක තීරණය කරේ? මේක දැක්කහම යම් ඩෙවලොපර් කෙනෙකුට පොඩි හරි හැඟීමක් තියෙනවා නම් මේ ER එක ගැන මේක බලලා කියන්න පුළුවන්. එක user කෙනෙක්ට roles කීපයක් තියෙන්න පුළුවන් සහ නෑ ඒක ඔයා ඒතර එහෙම හියුරිස්ටික්. හියුරිස්ටික් ඉතින් නරක නෑ මොකද ඒකට ඒක වර්ධින්න පුළුවන් ඈ. ඒ කියන්නේ හියුරිස්ටික් කියන්නේ දැන් අපි හිතන්නකෝ සම්පූර්ණයෙන්ම අපේ අදහස් වෙනස් විදිහට හිතන්න පුළුවන්. ඒ හියුරිස්ටික් උත් නරක නෑ. ඒ කියන්නේ එක යූසර් කෙනෙකුට රෝල් ගොඩක් තියෙන්න පුළුවන්. එක රෝල් එකකට යූසර්ස්ලා කීප දෙනෙක් තියෙන්න ඉන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් දැන් සමහර ඉස්කෝලවල වයිස් ප්‍රින්සිපල් ගත්තොත් වයිස් ප්‍රින්සිපල්ට ප්‍රින්සිපල්ගේ ඩියුටිස් කරන්න පුළුවන්. අනිත් පැත්තෙන් ටීචර් කෙනෙක්ගේ ඩියුටිස් කරන්නත් පුළුවන්. නැතර වයිස් ප්‍රින්සිපල්ට සාමාන්‍ය ප්‍රින්සිපල් රෝල් එකක් දානවා. ඊට අමතරව teacher role එකක් දාන්න. ටීචර් රෝල් එකක් දානවා. ඒ කියන්නේ යාට පන්ති වල දැන් ප්‍රින්සිපල් ගත්තාම එහෙම නොවෙන්න පුළුවන්. අන්ඩර්ස්ටුඩ්? ඔව් සර්. Yes. ටීචර් ගත්තාම සාමාන්‍ය ක්ලාස් ටීචර්ස්ලාට ක්ලාස් ටීචර් විතරයි. ඒතකොට සමහර සබ්ජෙක්ට් ටීචර්ස්ලා ඉන්නවා. ඒගොල්ලන්ට ක්ලාස් උත් නැහැ. එහෙනම් ක්ලාස් ටීචර් රෝල් එක දෙන්නේ නෑ. නැහැ. තේරෙනව නිකන් සබ්ජෙක්ට් විතරයි. ඒ වගේ දැන් ඒකින්ද නෙමෙයි මම මේක ඔයාලට දැක්කහම පේනවද රෝල් එකේ PK එක FK වෙලා තියෙනවද නැද්ද? කියලා Okay. use එකේ PK එක FK වෙලා තියෙනවද නැද්ද? තියෙනවා. ඒතර මේ පැත්තේ PK එක FK වෙලා තියෙනවා මේ පැත්තේ PK එක FK වෙලා තියෙනවා. මතකද එහෙම සම්බන්ධයක් ගොඩනගන්නේ? one to many ද one to one ද many to many ද? එනකොට මෙනි මිනිට. අන්න ඒකෙන් තමයි මම තීරණය කරන්නේ. අවුලක් නෑ ඔයාගේ හියුරිස්ටික් අදහසින් ගන්න පුළුවන්. ඒතර මම අහනවා ඇයි කියලා. ඊට පස්සේ මම අහනවා දැන් සාමාන්‍ය many to many mappings වලදී ඔයගොල්ලෝ දකිනවා මේ හැමතැනම මේ හැම එකේම ID කියලා දාලා දිනවනේ. නෑ මම අහනවා ඇයි මේ හැම එකේම primary key එකේ එහෙම ID කියලා දාලා දෙනවා. ඔයා explain කරන්න ඕනද නැත් මට? explain කරන්න. ඊළඟට මම අහනවා මේ මෙතන මොකද්ද මේ salt කියන්නේ කියලා. users ලුණු කනවද කියලා. ගන්න පේනවද? ආ මේකවල මූදු ආශ්‍රිත දූප්පාතවල කවුරු හරි. මේ salt නේද? password hash කරන්න use කරන්න. ඔව් ඒක තමයි. හරි අපි කතා කරමු. හරි. ඒතර ඔයා මට මේක explain කරන්න ඕනද නැද්ද? explain කරන්න. මේ ප්‍රොජෙක්ට් එකේ ඔයාගෙන ඔයා මෙතන මේ ER එක සහ ER එක නෙමෙයි මේක ඇතුලේ ඩේටාත් එක්ස්ප්ලেইন කරන්න වෙනවා. ඒක තමයි පුතේ ඉගෙන ගන්නවා කියන්නේ. මේ ප්‍රොජෙක්ට් එක තුල අපි බලාපොරොත්තු වෙන්නේ ඇත්ත වශයෙන්ම ඔයාගේ ට්‍රාන්ස්ෆෝමේෂන් එක. මම හැමතිස්සෙම කියන්නේ කවුද මම ඒක යට දාලා දෙනවා මම ඒක ඩිලීට් කරා. මම හදලා ප්ලාස්ටික් වලින් හදන්න කියලා. ඇත්තටම ප්ලාස්ටික් වලින් තමයි පුතේ. ඒ කියන්නේ ඔයාලා හොඳට බලන්න ඔය මගේ ගොඩක් ඩෙමෝලා එර්ත් එකේ එනකොට එයාලගේ achievements එයාගේ A level fail වෙලා සමහරලාවට
කිසිම විශේෂ කියන achievement එකක් ජීවිතේ ලබලා නැහැ. දැන් මම බිට් එකට එන්නේ එහෙම මේ A level එකෙන් නෙමෙයි. මම එන්නේ කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකට ගිහිල්ලා ඒ 3යි B එකක් ටියුෂන් උත් නොගින් අභියෝගාත්මකව අරගෙන නේ. ඒතොර ඒ කියන්නේ අපි A level වෙනකොට ලැබපු achievement එකක්. ඒතොර ඔයාලටත් පුළුවන් මෙහෙම වෙන්න. හැබැයි මොකද කරන්න ඕන? ඔයාලා මේවට උත්තර දෙන්න ඕනද නැද්ද? විස්තර එතකොට අර මගේ ළඟ ඉන්න ඩෙමෝ කෙනෙක්ව හදනවා වගේ මට මේක නෑ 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 අහන්න බෑ. හැබැයි ඔයා තුල උත්සුක වෙන්න ඕන මගෙන් ඒ උදව් අරගෙන සර් මොකද්ද මේ සෝල්ට් කියන්නේ? සර් ඇයි මේ පාස්වර්ඩ් එකට මෙච්චර දාලා තියෙන්නේ? දැන් කාටද හිතෙන්න පුළුවන් පාස්වර්ඩ් එකක් සාමාන්‍ය මේ 255ක් එනවද? හැෂ් කරාම පස්සේ බිට් කරනවා. ඒ හේතු තියෙනවා. ඇයි සර් මේ DO created කියලා DO දාලා මේ TO කියලා දාලා තියෙන්නේ මොකද්ද? මොකද DO කියන්නේ? Date of ඒට TO time of නේ? ඒව පුතේ ස්ටෑන්ඩඩ්ස් නේ මේක ඇතුලේ තියෙනවා ලොකු ස්ටෑන්ඩඩ් ප්‍රමාණයක්. දැන් එහෙම ස්ටෑන්ඩඩ් විදිහට කෝඩ් කරන එක හොඳයි කියලා ස්ටෑන්ඩඩ් විදිහට ඩිසයින් කරන එක ස්ටෑන්ඩඩයිසේෂන් කරන එක හොඳයි කියලාද ඔයගොල්ලන්ට උගන්වලා තියෙන්නේ නරකයි කියලාද? හොඳයි. හොඳයි. අර උගන්වනවනේ හැමතැනම. ඊතනක තියෙනවද තියරිටිකල් ඇසෙස්මන්ට් වල ප්‍රශ්න වල ඔය ස්ටෑන්ඩඩයිසේෂන් කියන එක ස්ටෑන්ඩඩ් මට මේ මෑතකත් මතකයි ප්‍රොෆෙෂනල් ඉෂුස් වලට මම දන්නේ නැහැ තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා පුරුදු කරන්නේම අපි මොනවට වැඩ කරන්නද? සිස්ටම් එක ස්ටෑන්ඩඩ්ස් වලට වැඩ කරන්නේ. මොකද ස්ටෑන්ඩඩ්ස් හදන්නේ අත්දැකීම් තියෙන අයනේ. අත්දැකීම් තියෙන අය. ඒතර මේ ස්ටෑන්ඩඩ්ස් අපි ගරු කරගන්න ඕන. මොකද නැත්තම් දැන් මම ගත්තොත් අවුරුදු 22ක විශාල අත්දැකීම් තියෙනවා. ඒතර මේ විශාල අත්දැකීම් ප්‍රමාණය සහ මම උපත ලබලා තින්නේ ඉතින් සාපේක්ෂව දක්ෂතා සහිතවනේ ඒගොල්ලන්ට ඒක තේරෙනවා ඇතිනේ. මේ එතකොට ඒකෙන් යම් ප්‍රයෝජනයක් අපිට ලෝකෙට දෙන්න පුළුවන් නේ. රයිට්. එතකොට ඔන්න ඕක එකක්. දැන් අද අපි කතා කරන එකක්. අපිට ට්‍රාන්ස්ෆෝම් කරන්න බැරිද PID ශිෂ්‍යයන්ව ඩෙමෝලා කරගන්න නැතුව? මම try කරනවා. still try කරනවා. මම දැන් වැඩ පිළිලක් දාලා තියෙනවා ඕගොල්ලන්ගේ විශේෂයෙන්ම අපේ දැන් second year ඉන්න ළමයින් කොහොමද අපි second year ෙදිම improve කරගන්නේ? මම රවිඳු වගේම අනිත් අයත් විශේෂයෙන්ම කියන්නේ පුතේ රවිඳු වගේ වෙන්න මට ඔයාලා හදන්න පුළුවන් එතකොට. දැන් රවිඳු මම පඩි ගෙවන්නේ නැහැ නේ රවිඳුනේ. නැහැ. නෑ. ගෙවන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. සුපුල්ලට ගෙවන්නේ නැහැ නේද සුපුල්? හරි. ආයෙ ගෙවන්න නැහැ පුතේ. ආයෙ එහෙම පඩි ගෙවලා උගන්නවන්නේ නැහැ. පඩි ගෙවලා උගන්නවන්නේ උගන්නලා ලොකු වුණාම ආපහු අපිට ඩොනේෂන් දෙයි කියලා හිතලා. හරිද? එහෙම ඩොනේෂන් දෙන්න තරම් ආපසු හැරීමක් ඔයාලගේ නෑ. ඔයාලා ඒකට වටිනාකමක් දෙන්නේ නැහැ. ඉතින් නිසා හැබැයි ඔයාලට පුළුවන් මේ දේ කරන්න. හැම විටම මේ හැම දෙයක්ම එක්ස්ප්ලেইন කරන්න පුළුවන් විය යුතුයි. සර් මොනවද මේ යූසර් ටයිප් කියන්නේ? මොනවද මේ යූසර් ස්ටේටස්? ඇයි යූසර් ස්ටේටස් අපිට වැදගත්? මම එකතරක් කියන්න ඕන. යූසර් ස්ටේට් වැදගත් ඇයි? රයිට්. මොනවද සර් මේ ප්‍රිවිලේජ් කියන්නේ? මොනවද මේ ඔපරේෂන් කියන්නේ? ඇයි මේ දැන් ඩේටාබේස් එකේ නැද්ද? එනවා. ඔයාලට මේ ඩේටාබේස් එකට යන්න පුළුවන් පුතේ මෙතන මෙන්න මේ local instance අන්න දැන් මෙතනදී තමයි අර ඔයාලට සහාය ඕන වෙන්නේ. දැන් අපි වීඩියෝ එක බලලා මේක මේ අමාරු නම් ඔයාලට group එකේ පුළුවන් කතා කරන්න. නැත්නම් මට personally කතා කරත් පුතේ මම ඔයාලට දෙන්නම් ඇසිස්ටන්ට් කෙනෙක්ව දෙනවා ඔයාලා හැම වෙලේටම. ඒතොර එයාගෙන් විස්තර ගන්න බැන්න මට කියන්න. රයිට්. මෙන්න මේ මෙතනින් අපිට යන්න පුළුවන් ඩීමන්ට. කාටද? MySQL ඩීමන්ට. එතකොට මොකද මම මේ දැන් ඉන්නේ MySQL ඩීමන් ගෙද MySQL workbench ද? MySQL workbench. ඒතර workbench එක පැත්තකින් design tool එකක් අනිත් පැත්තෙන් administrator tool එකක්. මොකද්ද? ඩිසයින් ටූල් එකක් අනිත් ඇඩ්මිනිස්ට්‍රේටර්. එක administrator tool එකක්. පැහැදිලි? ඔව් සර්. දැන් පුතේ මම ඔය ඔයගොල්ලන්ගේ ඔය තියෙන database ටික මේ තියෙන්නේ. එතකොට මේ database වල ඔය harvest super ඕකේ ඔය table වල තියෙනවා. මොකද මම මෙවන්නේ? user නෑනේ. employee employee එතන මෙතන අපිට බලන්න පුළුවන් මේකේ data ටිකනේ. පේනවද? ඔව් සර්. right. එතකොට ඔය data පාවිච්චි කරලා user type මොනවා පාඩද මම මේ ආවේ? යූසර් ටයිප්. user.
විතර මේ තියෙන්නේ ප්‍රිවිලේජ් මේකේ දාලානේ හරියට මම ඒක හරියට හදපු ටිකක් එවන්න. ඒ user type ටික මොනවද? නේ user status sorry. user type නේ බලන්න user status. active user කෙනෙක්, inactive user කෙනෙක්, suspended. මොකද්ද? suspended. suspended. ඊළඟ suspected. සැකසහිත user කෙනෙක්. හරි. කොහොම අපිට user ගේ status classify කරන්න බැරිද? පුළුවන්. පුළුවන්. ඒතර මේ වගේ ඔයාලා දැනගන්න ඕන එක එක පද්ධති sorry හිටියේ තාම හොඳ නැහැ. මෙතනනේ. හරි. ඔන්න ඔය විදිහට පුතේ අපිට SQL ER ඒ data ටික පැහැදිලි කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ අපි ගියේ code මොකටද? explanation. explanation. එතකොට මම දැන් එනවා ඔයාට මොකටද? presentation. ඊළඟ process මේ EUC process එක. ඒතර EUC process එක කියන්නේ මොකද්ද කියලා පැහැදිලි කරන්නේ මේ කතා කරන මෙන්න මේකට තමයි අපි කියන්නේ මොකද්ද? EUC process. process එක. විශේෂයෙන්ම sprinting process එක පුතේ. මම තව චුට්ටකින් කියලා දෙන්නම්. මේ දැන් අපි ඔය ටෙම්ප්ලේට් ප්‍රොජෙක්ට් එක දැම්මට පස්සේ ආපහු මුල ඉඳන් ඉන්ඩිවිජුවල් ප්‍රොජෙක්ට් එක ඉනිෂিয়েට් කරනවද නැද්ද? initiate. දැන් පහුගිය අවුරුද්දවල අපි ඔය ටෙම්ප්ලේට් ප්‍රොජෙක්ට් එකම තමයි ඉස්සරහට යවුවේ. නමුත් මේ සැරේ ඔයාලගේ ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට් එක මුල ඉඳන් ආපහු ඉනිෂিয়েට් කරන්න ඕන. අර තියෙන කෝඩ් කොපි කරගන්න පුළුවන්. ඔයාලට මතකද රීයුස් කරන්න පුළුවන් කෝ අර මේ කෝඩ් ලෙවල් රීයුස් මතකද? ඔව් සර්. ඒතර මේ සැරේ ඔයාලට මුල ඉඳන් අලුත් ප්‍රොජෙක්ට් එකක් ආරම්භ වෙනවා ඉන්ඩිවිජුවල් ප්‍රොජෙක්ට් එක. හැබැයි ඒකට කෝඩ් කොපි කරගන්න පුළුවන් කොහෙන්ද? sample ප්‍රොජෙක්ට් එකේ. understood? ඔව් සර්. ඒතර ඕනනම් අවශ්‍යතාව වෙනස් කරගන්නත් මම මේ සැරේ අවස්ථාව දීලා තිනවා. මොකද හේතුව නැත්තම් පුතේ මම දැකපු දෙයක් තමයි පහුගිය අවුරුද්දවල ළමයි අර මගේ ටෙම්ප්ලේට් එක යූස් කිරීම මගින් ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකේ තියෙන සමහර දේවල් උදාහරණයක් වශයෙන් JWT token Spring security කොහොමද ඇප්ලයි වෙන්නේ validation procedure regex මේ regex කොහොමද මේ regex ඒවා දන්නේ නැහැ ඒ කෑලි විශේෂයි ඒව ගැන අවධානය යොමු කරන්නේ නැහැ කොහොමද rendering වල මොකද මම අරගෙන තියෙන සමහර උපාය මාර්ගික තැන් ඒ පවතින පද්ධති වල අඩුපාඩු සහ ප්‍රශ්න විසඳන්නයි මම ඇප්ලයි කරලා තියෙන්නේ. ඒතර ඒගොල්ලෝ ඒවා යූස් කරාට ඒවා මොකද්ද කියලා දන්නේ නැහැ. ඒ නිසා මම මේ සැරේ තීරණය කරලා තියෙනවා සියලුම ළමයි අර from sketch ප්‍රොජෙක්ට් ආරම්භ කළ යුතුයි ටෙම්ප්ලේට් එක හැබැයි අපි දාගන්න. ටෙම්ප්ලේට් එක දාගෙන ටිකක් දුර වැඩ කරනවා. ටිකක් දුර වැඩ කරලා ආපහු මුලින් ඉඳන් ප්‍රොජෙක්ට් එක මොකද කරන්න ඕනේ? initiate කරන්න. හැබැයි මේ ප්‍රොජෙක්ට් එක ඉනිෂিয়েට් කරන කලින් ප්‍රොජෙක්ට් එක මොකද වෙලා තියෙන්න ඕනේ? analysis. ඇනලයිස්. ඔය මෙන්න මේ 7 වෙනි ස්ටෙප් එක මොකක්ද දන්නවද? 7 වෙනි ස්ටෙප් එක කියන්නේ මෙන්න මේ ටික. ඇයි? ප්‍රොඩක්ට් බෑක්ලොග් එකේ එන්නේ නැතුව අපිට පුළුවන් ද ස්ප්‍රින්ට් පටන් ගන්න? back. නේ? ඔව් සර්. ඒතර ප්‍රොඩක්ට් බෑක්ලොග් එකේ තියෙන පළවෙනි එක තමයි පළවෙනි ස්ප්‍රින්ට් එක නේ? sprint. understood? yes ඔව් සර්. ඒක හොඳට මතක තියාගන්න මෙන්න මේ කෑල්ල කොහෙන්ද ගන්නෙ? product backlog UCC process එකේ product backlog මෙන්න මේ ටික. UCSC process එකේ product backlog එක ඇවිල්ලා තියෙනවා නම් ඒ product backlog එකේ තියෙන ඊළඟ වැදගත්ම එක. හරි? ඒක සමහරලාට මම වැදගත්ම එක නෙමෙයි පුතේ ගන්නෙ simple මේක. ඇයි ඒ? ඔයාලට කෝඩින් පුරුදු කරද්දී එකපාර ලොග් එකක් දෙනවට වඩා ලේසි මොකද්ද? simple simple එකෙන් පටන් එකකින් පටන් ගන්න එක. නමුත් ප්‍රායෝගික software development වලදී ඔකේ තෝරගන්නේ ලේසිම එකද user වැදගත්ම එකද? user වැදගත්. client වැඩිම value එකක් එකතු වෙන එක මතක තියාගන්න. මොකද්ද? client value එක. next iteration එකට අපි තෝරගන්නේ මොකද්ද? අර වැඩිම. product backlog එකෙන් client වැඩිම value එකක් දෙන එක නේ. ඔව් සර්. understood? yes ඔව් සර්. right. ඒතකොට ඒ නිසා මෙතන තෝරා ගැනීම වෙනස් වෙනවා ඈ. ඒ කියන්නේ next sprint එක තෝරගන්න. කෙසත් මේක තේරුම් ගන්න. එතකොට මේ පැත්තෙන් අපි ප්‍රොජෙක්ට් එක හදාගෙන ඇවිල්ලා ආයේ මෙතෙන්ට ඇවිල්ලා මොකද කරන්නේ? අලුතෙන් ප්‍රොජෙක්ට් එක පටන් ගන්නවද නැද්ද? අලුතෙන් පටන්. පටන් ගන්න. ඒතර මේ sprint 1 මේ sprint 1 sprint 2 කියලා කියන්නේ අර sample project එක නෙමෙයි. නෙමෙයි. මොකද හේතුව මේ sample project එකේ ඔයා මේ මෙතනින් යන්නේක sorry මෙතනින් මේ modification step එකකින් එළියට යනවා කොහෙටද? මේකට. මේ දෙකට. ඇයි මේ දෙකේ ඊළඟ flow එක යනවනේ මොකද්ද?
supplier module එක, item module එක, purchase order module එක, GRN module එක. එහෙම මේකේ module set එකක් හැදීගෙන යනවද නැද්ද? හැදීගෙන යනවා. ආ. එතකොට ඕගොල්ලෝ හැමෝම ඔයාලගේ ෆයිනල් ඉයර් ප්‍රොජෙක්ට් එක අපි මේ දෙන ටෙම්ප්ලේට් එක උඩ ගොඩනගන්නේ නෑ. නැහැ. අපි දෙන ටෙම්ප්ලේට් එක උඩ ගොඩනගන්නේ අපේ සාම්පල් සුපර් මාකට් ප්‍රොජෙක්ට් එක. understood? ඔව් සර්. ඒකින්ද මේ ස්ටෙප්ස් මේව හරි ස්මූති සින්ක්‍රොනයිස් කරලා තියෙන්නේ පුතේ මං හරිද නිකන් දෙයියෝ දුවලා නෙමෙයි අර අත්දැකීම් එක මට ලැබුණු අත්දැකීම් මම අඳුරගෙන මොකද දැන් ඔයා මගෙන් අහන්න ඇයි සුරංග සර් මේ තීරණය ගත්තේ මේක නරකද නැද්ද නරකද සතුරේ මේ නරකද හොඳද හොඳයි. හොඳයි මොකද හේතුව ගොඩක් ළමයි මං දකින දේ තමයි ඒගොල්ලෝ අර මම ගත්ත ඩිසයින් ඩිසිෂන්ස් ඒගොල්ලෝ යූස් කරාට ඇත්තට මේක ඇතුලේ තියෙන මේ ඩිසයින් ඩිසිෂන් ගැන අවබෝධයක් නෑ. ඕදම් දැන් විශේෂයෙන්ම මම දැක්කා සිකියුරිටි රිපෝට් ඔය DTU රයිට් ඒව ගැන මුකුත් සාධාරණ නොලෙජ් එකක් නෑ ඒ ශිෂ්‍යයන්ගේ. ඉතින් එහෙම කරලා ඒගොල්ලෝ ඉන්ඩස්ට්‍රියට යද්දී අමාරුයි. දැන් ඔක අපේ ඩෙමෝ වලට මේ ඉන්දියර්ලා ආසියාන්ලාට නිරෝෂන්ලාට ওই ප්‍රශ්නේ මතුවෙන්නේ නැහැ. මොකද හේතුව ඒගොල්ලෝ මේක ඇතුලේ ඉඳගෙන මේ කෝඩ්ස් දැන් මෙහෙ මගේ දෙන්නෙක් ඉන්නවනේ මෙතන. දැන් ඒගොල්ලන්ට ඒ ප්‍රශ්නේ මතුවෙන්නේ නැහැ. මොකද ඒ දෙන්න මගෙත් එක්ක දැන් කෝඩ් කරනවා. රයිට් එතකොට එහෙම වැඩ කරන පරිසරයක් ඔයාලට නැහැ. ඒ නිසා ඔයාලා දැනගන්න ඕන හැම විටම මම මේ කියන ගයිඩ්ලයින් එක වැඩ කරන්න මොකද මම මේ ගයිඩ්ලයින් හදලා තියෙන්නේ මෙන්න මේ අර්ථයෙන් මම පහුගිය අවුරුදු 22 දැක්කා ඩෙමෝලව මට ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ මම කියන්නේ ඊටාම පහළ ලෙවල් එකේ ඉඳන් ඉහළට උස්සන්න පුළුවන්. දැන් ඒක මම try කරනවා අපේ ස්ටුඩන්ට්ස් ලටත් කරන්න බැරිද? හැබැයි පුළුවන් පුතේ. මොකද්ද ඔයා කරන්න ඕනේ? වැඩ කරන්න ඕනේ පුතේ. තේරුම් ගන්නකො ඔය හැම ඩෙමෝ කෙනෙක්වම මම කලේ මොකද්ද? ගෙදර නිකන් තිබ්බනම් මොකද ඉන්නේ ඕගොල්ලන්ට දඩාවත යනවා. හැබැයි අර ඇතුළට අරගෙන උදේ ඉඳන් හැන්ද වෙනකල්ම සතිය දවස් 7ම නේ ඔය හැම ඩෙමෝ කෙනෙක්ම බලන්න මට වෛරයිනේ අවුරුදු 2ක් 3ක් ඔච්චර ලොකු තත්ත්වයට එලා ගොඩක් ඩෙමෝ වල මට වෛර කරනවා ඒකට හේතුව තමයි අර ඒ වැඩ කිරීම ඉතින් ඕගොල්ලෝ ගෙදරදී වැඩ ටික කරගන්න මම උදව් කරන්නම් ඔයාලට මෙන්න සිස්ටම් එක දැන් හදලා දීලා තිනවා ඔහොම නෙමෙයි මේකේ ලස්සනට පුතේ මේ සැරේ තියෙන process මේ හැම ස්ටෙප් එකකම ඔයා නේ iteration ER එක එක ඉන්ක්‍රිමන්ට් එකෙන් ඉන්ක්‍රිමන්ට් එකට මේක මගෙත් එක්ක කතා කරන්න ඕනේ මම ඔයාලට එක්ක හැම සතියකම මේ හැම iteration එකකට මම ඔයාලට පැය ඉන්ඩිවිජුවල් ප්‍රොජෙක්ට් කරනාට මතක තියාගන්න මම ඔයා වෙනුවෙන් වෙන් කරන පැය ගාණක් තියෙනවා රයිට් ඔයා වෙනුවෙන් වෙන් කරන පැය ගාණක් තියෙනවා ඒ කාලය ඇතුළත ඔයා මගෙත් එක්ක මේ iteration planning වැඩේ කරන්න ඕනද නැද්ද කරන්න ඕන. කරලා මේව අප්ලෝඩ් කරන්න ඕනේ මේක ඔයාලට හම්බෙන්නේ නැහැ කාටද මේ සෙකන්ඩ් ඉයර්ට හම්බෙන්නේ නැහැ මේ මං කියේ තර්ඩ් ඉයර්ට ඔයගොල්ලන්ට තර්ඩ් ඉයර්කදී මේක හම්බෙන්නේ මේ එතකොට හරි මම මේ ලස්සන එක ඕන දැන් මෙතන තැන තේරුම් ගන්න නෑ පොයින්ට් එක සුපුන් ඔයාලට තේරුණා නේද මේ පොයින්ට් එක ඔව් සර් හරි එතකොට දැන් මෙන්න මෙතෙන් එකල් පොඩ්ඩක් මං කෑල්ල අවසන් කරන්නයි දැන් අපි සාම්පල් ප්‍රොජෙක්ට් එක මයිග්‍රේට් කරනවා කියලා කරන්නේ මෙන්න මේ ටූල් සෙට් එක ඉන්ස්ටෝල් කළා ඊට පස්සේ මේ ෆෝල්ඩර් දෙක කොපි කරගන්න ෆෝල්ඩර් දෙක කොපි කරා ඊට පස්සේ ඩේටාබේස් එකේ බෑකප් එක රීස්ටෝර් කරා IntelliJ IDEA ලව්වා සර්වර් එක ඉනිෂියලයිස් අප් කළා මේකේ පැක්ටිකල් එකක් තියෙනවා මම නිකන් කියන්නේ නැහැ සර්වර් එක ඇප් එක එකතු කළා ඩේටාබේස් ක්‍රෙඩෙන්ෂියල්ස් මේව කළා සර්වර් එක රන් කළා తాවකාලිකව සිකියුරිටි ඩිසේබල් කරලා මේ get service එක ටෙස්ට් කරලා ඊට පස්සේ postman එක ටෙස්ට් කරනවා සහ අනිකුත් තව වැඩ ටිකක් තියෙනවා මේකේ. ඒතර Angular open කරලා edit කරනවා. හරි දැන් ඔන්න මයි ළඟ තියෙනවා run වෙන project දෙකක්. තියෙනවද නැද්ද? තියෙනවා තියෙනවා. මම ඔන්න run කරනවා පුතේ. මේ මම ඔයාලට පොඩ්ඩක් පෙන්නන අර controller කතාවක් මම කිව්වද නැද්ද? කිව්වා මේ නම දැන් වෙනස් වෙන්න ඉඩ තියෙනවා. DAO වෙනකොට මොකක් කියලාද? repository කියලා repository කියලා. මේ කතාව කිව්වද නැද්ද? කිව්වා කිව්වා. දැන් සිකියුරිටි වගේ දෙයක් අරවත් එක්ක බද්ධ කරන එකද හොඳ සෙපරේට් කරන එකද හොඳ? separate ඇයි ඒ? එතකොට ඒකට කන්සන්ට්‍රේට් කරන්න පුළුවන්. understood? yes එතකොට අන්න ඒකේ තමයි අර ඉන්ටර්සෙප්ටර් කියන ටෙක්නොලොජි අපිට වැදගත් වෙන්නේ. අපි කතා කරමු මේ ගැන. ඒ කියන්නේ විශේෂයෙන්ම හැම රික්වෙස්ට් එකක්ම යන්නේ ඩිරෙක්ට්ලි කන්ට්‍රෝලරටද සිකියුරිටි ලේයර් එක throughද? සිකියුරිටි ලේයර් එක. true through. එතකොට සිකියුරිටි ලේයර් එකත් නිකම්ම එක ලේයර් එකද තියෙන්නේ? ලේයර්ස් 3-4කින් හැදලා තියෙනවද? ලේස් 3-4.
ලේයර්ස් 3 4 ඒ කියන්නේ ස්විස් චූස් මොඩල් ස්විස් චීස් ආකෘතිය. ඒ කියන්නේ අපි එක ලේයර් එකකින් මෙයා වුණොත් ඊළඟ ලේයර් එකකින් රයිට් බ්ලොක් වෙවි යන්න ඕන පුතේ. ලස්සනයි සිකියුරිටි. ඊට අමතරව මේකේ ඇඩිෂනල් යූස් කරලා තියෙන සපෝටිව් එලිමන්ට්ස් තියෙනවා. විශේෂයෙන්ම මේ මොනවද මේ රෙජෙක්ට්ස් පැටර්න් මේවා අපි කතා කරමු. හරිද? මේවා ලගත්තු ඩිසයින් ඩිසිෂන්ස් අයි මේවා තියෙන්නේ කියලා. හරි. දල වශයෙන් මම නිකන් කිව්වේ. ඒතර මේක දැක්ක ගමන් එන්ටිටි තියෙනවා. රයිට්? ඕකේ. මම මේ ප්‍රොජෙක්ට් එක නිකන් රන් කරනවා. මෙන්න මෙතෙන් දැන් අපි රන් කරන්නේ පුතේ. ඒ ගැටලොක් කරගන්න එපා. ඒක කියලා දෙනවා. අද මේ ඔයාලට පෙන්නනවා මම මොකක්ද මේ වෙන්නේ කියලා. එච්චරයි. මගේ මැෂින් එක පොඩ්ඩක් ස්ලෝ ගණන් ගන්න එපා. මම සාමාන්‍යයෙන් මේ අවුරුදු 22 ලැප්ටොප් සරන් දීලා තිනවා ශිෂ්‍යයෝ මං හිතන්නේ ඩෙමෝලා 10කට විතර. දුප්පත් ඩෙමෝලා. ඒගොල්ලන් අම්මලා තාත්තා දුප්පත් ඒක නිසා මයි ළඟට එන්නේ දුප්පත්කමින්. අදත් මට හම්බ වෙන පුතේ සමහර BIT කරන ළමයි එනවා ලැප් එකක් නැතිව. ඉතින් මම බලන් ඉන්නවා කවුරු හරි කෙනෙක් මං අරන් දුන්නා වගේ මට ලැප් එකක් ගෙනලා දෙයි කියලා. කවදාකත් ඒක වෙන්නේ නැති බව මම දැන් දන්නවා. ඒ තාම බලන් ඉන්නවා. right මේ සර්වර් ඇප් එක රන් වුණා නම් මෙන්න මේ වගේ ලස්සනට මේ අග එනවා started harvest super application කියලා. හරිද? පේනවද ගන්න? ඔව් සර්. ඔව් සර්. මේක මයිල්ස්ටෝන් මේක මෙතන ගන්න බැරි නම් අපි ඒක විසඳිය යුතු නැද්ද ඉස්සලා? විසඳිය යුතුයි. ඕක විසඳිය යුතුයි. මට දැන් ওই මයිල්ස්ටෝන් වල පුතේ පහු කර කර යන්න බෑ. ඩිසිප්ලින් ප්‍රොසෙස් එක තමයි ඔයා යම් ස්ටෙප් එක නැවතුනොත් එතනින් එහා යන්න එපා. වහම අපිව දැනුවත් කරන්න ඕන කොඩියක් උස්ස ගන්න රතු පාට කොඩියක් අපි ටක් ගාලා විසඳලා දෙනවා. නැත්තම් වැඩේ දෙල් වෙනවා. මොකද මම ලොකු වැඩක් කරන්නේ started harvest super application ඔන්න ඒක රන් වුණා. දැන් මම ඊළඟ රන් කරන්නේ මොකද්ද? client app. client app එක. client app එකත් ඔන්න මම රන් කරනවා. මේ මම ලෑස්ති වෙන්නේ මොන ස්ටෙප් එකකටද? presentation. ඔයා අපේ sample project එක migrate කරාට පස්සේ ඔයාගේ platform එකට ඔයා ඊළඟට කරන්නේ මොකද්ද? ප්‍රසන්ටේෂන්. presentation එක. දැන් මේ presentation එක කරන්නේ මගේ සූදානම. ඔන්න දැන් මොකද මේ රන් වෙන්නේ? client app එක රන් වෙනවා. හරි. ඔය client app එක සාර්ථකව රන් වුණාම පුතේ මෙන්න මේ warning අරම එනවා සමහරලාට ඒක ගණන් ගන්න එපා. තියෙන්නේ ගෙන warning නෑ. එතකොට මෙන්න මේක එනවා අපිට මෙතන. දැන් සාමාන්‍ය server app එක රන් කරලා ඉවර වෙලයි client app එකට යන්නේ. පැහැදිලිද? ඔව් සර්. ඇත්තම කතාව පුතේ ඔය නිවැරදි ස්ටෙප් වල අපි මෙතන client server app එක රන් කරලා server app එක මොනවත් එකද ටෙස්ට් කරන්නේ? Chrome එකයි Postman එකයි ටෙස්ට් කරනවා తాවකාලිකව security disable කරලා. disable කරලා. මොකද මෙහෙම මේ server එකේ service apply කරන්න පුළුවන් ද security enable කරලා තියෙදි. බෑ. ඔහොම temporarily එළියෙන් security suspend කරන්න පුළුවන්කම ලැබිලා තියෙන්නේ. අර security කියන එක අර හැම module එක ඇතුළටම චුට්ට එබුවොත් අර layer විදියට separate කරොත්. layer විදිහට separate කරලා. අන්න බලන්න ඒක වාසි තේරෙන. ඔන්න එහෙම නොවුනා නම් අර ওই විදිහට security මේ suspend කරන්න බෑ. කරන්න පුළුවන් කියන්නේ security risk එක දානවා system එක. understood? ඔව් සර්. දැන් මෙතන අපේ security layer එක තියෙන්නේ separately නිසා අපි කරන්නේ මොකද්ද? security temporary suspend කරලා මේ test දෙක කරනවා. මේ test දෙක කරනකල් client app එක අපිට server app එක okay කරන්න බෑ. right okay. දැන් පුතේ මම මෙතනින් මේක click කරලා යනවා. මෙයා ඇතුලේ මේ මෙතන ඇත්තටම පුතේ servers දෙකක් තියෙනවා. servers කීයක් තියෙනවද? දෙකක්. දෙකක් තියෙනවා. මේ මෙතන ඔයාලට අඳුර ගන්න පුළුවන් අර codes කතාව. මොන කතාවද? කොට්ස්. codes දැන් මතක නැද්ද ඇති codes කතානේ? මොනවද? cross origin. ඇයි? දැන් මෙතන මේකේ රන් වෙන්නේ එක server එකක්ද නැද්ද? එක සර්. මේකේ රන් වෙන්නේ Tomcat server එකක්. මොකද රන් වෙන්නේ? Tomcat. වෙනවද මම? ඇයි ඔයාගේ server app එක රන් කරන්න කලින් virtual server එකක් ඕනද නැද්ද යා? ඕන. ඒතර IntelliJ IDEA මොකද කරන්නේ?
ඉස්සෙල්ලාම ඔයාගේ සර්වර් ඇප් එක රන් කරනවද Tomcat server instance එකක් රන් කරලා ඒක ඇතුලේ සර්වර් ඇප් එක රන් කරනවා. Tomcat Tomcats. එකක් run කරලා ඒක ඇතුළේ දාන්න. එහෙනම් මේක ඇතුලේ රන් වෙනවා. මේක පෝට් එක මොකද්ද? 80 80. ඇයි 80 80 දැම්මේ? දැන් නැත්තම් මේ දෙකේම පෝට් එක එක වුණොත් කේස්ද නැද්ද? Case. කේස්. ඒ නිසා මේක 80 80ට ස්ටාර්ට් කරලා තියෙන්නේ. ඒතර මේක Tomcat. ඊළඟ ඔයා මෙතන ගත්තොත් මෙතන Angular app එක host වෙලා තියෙන්නේ පෝට් එක මොකද්ද? 4200. 4200. understood. ඒතර මේක සර්වර් දෙකක්ද නැද්ද? මේක Nginx. මේක වට මට මෙතන පෙන්වන්න බෑ. මේක අප් වෙන්නේ Nginx. මොකද්ද සර්වර් එක? Nginx. mostly මට සීරියස් මතක නෑ. මගේ මතක හැටියට Nginx. හරිද? right. එතකොට මේ මේක අපි දැන් මෙතන ලේසියෙන් ක්ලික් කරලා යන්න පුළුවන්. එතකොට මේකේ අපේ client app එක run වෙන්නේ එක server එකක, server app එක run වෙන්නේ වෙනස. server එක. එතකොට එක server එකකින් දැන් තව server එකකට යද්දී request process වෙද්දී මොකද වෙන්න ඕන? origin enable කරනවා. cross origin enable වෙන්න ඕන. නැත්නම් ඒව වැඩ කරන්නේ නැතුව යනවා. අපි මේ project එක කරද්දී ඒකත් ඉගෙන ගන්න ඕන. මොකද්ද මේ cross origin? කොහොමද IE එක අපි enable කරන්නේ? IE එක enable කරපුවම තියෙන risk එක මොකද්ද? තේරුණාද? Yes. හරිද? ඔව් සර්. ඒතර අපි මේ default username password දීලා තියෙනවා. ඊට අමතරව මම මෙතන එවනවා මේ ඔයගලන්ට username password මේ credentials temporary login සඳහා එකට. එතකොට දැන් අපි මෙතන ඔන්න දැන් මේ යන්නේ presentation part එක. මම තාම කිව්වේ නැහැ presentation මොනවද කියලා. මොනවද ඔයා present කරන්න තියෙන්නේ? ඉස්සලා මේ ඔයාලට පේනවා මේ තියෙන අර කියන navigation bar එක. ඒතර ඔය තියෙන navigation bar එක. මේ navigation bar එකේ ඒතර admin ට ගියාම employee management, user, privilege එහෙම තියනවද නැද්ද? තියෙනවා. ඉතින් ඒතර මේ academy මෙයා implement කරලා නැහැ පුතේ. නිකන් prototype දාලා තියෙන්නේ. මෙයා prototype. හරිද? reports තියෙනවා. right? reports තියෙනවා. එතකොට අපි employee ට ගියාම ඔයාට දැන් අපි හිතමුකෝ existing employee ලව මෙතන table එකේ පෙන්නනවා. ඒතර ඔයාට ඕන නම් employee detail බලන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරලා බලන්න පුළුවන්. ඊළඟට ඔයාට ඕන නම් මෙතන search කරන්න පුළුවන්. අපි හිතමු මේකේ designation එක accountant designation එක අපි check කරනවා manager. එතකොට designation එක manager කරලා search කරනවා. ඒතර එන්න ඕන කවුරුද විතරද? Managers. Right. managers ලා විතරයි. අපි designation එක accountant දාලා search කරනවා. ඒතර එන්න ඕන කවුද? Accountant ලා විතර. accountant ලා විතරයි. ඊළඟට අපි cashiers ලා ඉන්නවද නම් search කරනවා. ඒතර කවුරුත් කවුරුත් ඔන්න බලන්න සිස්ටම් එකේ දුර්වලතාවය. දැන් බලන්න කැෂියර් දාලා මෙතන සර්ච් කරාම මෙතන මේ තියෙන එක මොකද වෙන්න ඕනේ? ක්ලියර් වෙන්න ඕනද නැද්ද? Clear වෙන්න. අන්න ඕව තමයි උදේ අර මේ කවුද ප්‍රොජෙක්ට් evaluation examination board එකෙන් අල්ලන්නේ. ඒකින්ද පුතේ මේවා ඔයා ගොඩක් කලින් අරගෙන එන්න ඕන. උමහනවා මෙන්න මේ වගේ point. understood? ඔව් සර්. එතකොට මොකද දැන් clear search කරන්න ආයුෂය වන්නේ yes මෙන්න මේ හැම ඔප්ෂන් එකක්ම මේක ඇතුලේ තියෙන සියලු ඔප්ෂන්ස් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් එතන ඔයාලට පුළුවන් මේ නම change කරලා නේද අපි හිතමුකෝ මොකක් හරි නම change කරන්න ඕන නම් අපි හිතමු මේ අංකය වෙනස් කරනවා කියලා 1 5 කරනවා ඔන්න change වුණා දැක්කද ආයෙ එක කරොත් මොකද වෙන්නේ නේ එතන අපි ඉංග්‍රීසි අකුරු ගහනවා. එතන මොකද වෙන්නේ? පේනවද ඔයාලට? ඉන්වැලිඩේට් වෙනවා නේ. මොකද වෙන්නේ? yes invalidate ඉන්වැලිඩේට් වෙනවා. ඊට පස්සේ මේක අප්ඩේට් වෙන්නවද නැද්ද? පෙන්නනවා. මේ අප්ඩේට් වෙන්නවා. අප්ඩේට් නිවැරදි. ඒතර වැරදියක් ගහුවොත් invalidate නේ? වැරදි. අන්ඩර්ස්ටුඩ්? ඔව් සර්. ඒතර මේවා ඔයා අපිට පෙන්වන්න ඕනද නැද්ද? පෙන්නනවා. මෙහෙම නෙමෙයි. මේකේ CRUD ඔපරේෂන් කරලා පෙන්වන්න ඕන පුතේ. මොනවද පෙන්වන්න ඕනේ? CRUD operation. CRUD ඔපරේෂන්. මොනවද CRUD කියන්නේ? delete කරලා පෙන්වන්න ඕන, අප්ඩේට් කරලා පෙන්වන්න ඕන, add කරලා පෙන්වන්න ඕන. අන්ඩර්ස්ටුඩ්? ඔව් සර්. ඒතර employee module එකේ search කරලා clear කරලා ඊළඟට මොනවද update කරලා එක එක fields ඔක්කොම දැන් අපි ගත්තොත් මේ ඔක්කොම අපි නිකන් update කරලා ගහගෙන යන නිකන්
ඊළඟට අපි ගමුකෝ මේ ඔක්කොම වෙනස් කරමුකෝ. දැන් මේ වෙනස් කරලා තියෙනවා හොඳට තේරුම් ගන්න. හ්ම්. දැන් අපි මේක අප්ඩේට් ක්ලික් කරපුවාම අපිට කියනවා යා මොනවද අප්ඩේට් කරලා තියෙන්නේ කියලා නේ. ඔව් සර්. කියලා නැද්ද? තියෙනවා. මේ නම්බර් එක චේන්ජ් කරාද නැද්ද? චේන්ජ් කරා. ෆුල් නේම් එක චේන්ජ් කරාද නැද්ද? චේන්ජ් කරා. ආ. ඊට පස්සේ මොබයිල් නම්බර් එක ඩිස්ක්‍රිප්ෂන් එක නේ. ඔව් සර්. තේරෙනවද? ඒතර අපි නෝ කරමුකෝ. මේක අහක් කරොත් ඒක අහක් වුණාද නැද්ද? මේක ටෙස්ට් කරනවා කියන්නේ සෙල්ලමක් නෙමෙයි තේරුණා? මේ එකින් එක දදා ටෙස්ට් කරන්න ඕන. got it? ඔව් සර්. ඒක තමයි QA කියන්නේ. මොකද්ද කියන්නේ? කිව්වේ. quality assurance. quality assurance ලා කියන්නේ සෙල්ලමක් නෙමෙයි. මේකේ තියෙන හැම චූටි පොයින්ට් එකක්ම ටෙස්ට් කරන්න ඕන. දැන් ඔය ටෙස්ට් කරලා නැති නිසා තමයි අර එරර් එක ආවේනේ. ආවද නැද්ද එරර් එක? ආවා. ආවා. මෙයාලා පුතේ මේ අපිට හදන්න තැන් ගොඩක් තියෙනවා. අපි ඉස්සෙල්ලම එම්ප්ලොයි මොඩියුල් එකේ අප්ඩේට් කරලා ඩිලීට් කරලා සර්ච් කරලා තව එම්ප්ලොයි කෙනෙක් දෙතුන් දෙනෙක් රෙජිස්ටර් කරලා මොන හරි එරර් එනවද කියලා ඒක ප්‍රසන්ට් කරන්න ඕනද නැද්ද? කරන්න ඕන. ඊට පස්සේ තව වැදගත් දෙයක් වෙනවා කරන්න. මොකද්ද වැදගත් දේ? මෙන්න මේ යූසර් ගිහිල්ලා ඔයා රෝල් මේකට අලුතෙන් රෝල් කීපයක් දාන්න ඕන. දැන් ප්‍රශ්නේ තියෙන්නේ ඔයා මේක හොඳට බැලුවොත් මේකේ UI එකක් නෑ රෝල් දාන්න. මොනවද නැත්තේ? රෝල් දාන්න. රෝල් දාන්න. එතකොට ඒකේ තේරුම මේ රෝල් ඩීටේල්ස් ඇවිල්ලා තියෙන්නේ කොහෙන්ද? කෙලින්ම ඩේටාබේස් එකෙන් නේ. ඔව් සර්. එහෙනම් ඔයා අලුතෙන් රෝල් දෙයක් දැන් දාන්න කිව්වනේ මම කොහොම හරි. ඔයා කරන්නේ මොකද්ද? ඩේටාබේස් එකේ ගිහිල්ලා රෝල් වලට ගිහිල්ලා ඉන්සර්ට්. මෙතනින් ඔයාලට දාන්න බැරිද කෙලින්ම ඩේටාබේස් එකට රෝල් කීපයක්. පුළුවන්. එතකොට ඔයාට ඒ රෝල් ටික මෙතන එනවනේ. ඔව් සර්. ඒ රෝල් වලට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතන මොනවද දෙන්නද? ප්‍රිවිලේජ් දෙන්න. හරි? මම ඔයාලට රෝල් දෙකක් දෙනවා. එක රෝල් එකක් තමයි ඒ රෝල් එකට ඔයා ප්‍රිවිලේජ් දෙන්න ඕන එම්ප්ලොයි මොඩියුල් එකේ. මොන මොඩියුල් එකේද? එම්ප්ලොයි මොඩියුල්. එම්ප්ලොයි මොඩියුල් එකේ එයාට පුළුවන් ඉන්සර්ට් උයි අප්ඩේට් උයි. මොනවද පුළුවන්? ඉන්සර්ට් වෙ අප්ඩේට්. අප්ඩේට්. තව එක්කෙනෙකුට දෙනවා එම්ප්ලොයි මොඩියුල් එකේ අප්ඩේට් උයි ඩිලීට් උයි. මොනවද දෙන්නේ? අප්ඩේට් වෙ ඩිලීට්. ඩිලීට්. නැත්නම් තව එක්කෙනෙකුට ඩිලීට් විතරක් දෙනවා. ඔය විදිහට ඔයා යූසර් මේ රෝල් තුනක් ඩිෆයින් කරලා අර යූසර් කවුන්ට්ස් වලට අර රෝල් ඩිෆයින් කරන්න ඕනද නැද්ද? ඩිෆයින් කරන්න. ඩිෆයින් කරන්න ඕන. ඊට පස්සේ පුතේ ඔයා ලොග් අවුට් වෙලා ඒ ඩිෆරන්ට් යූසර්ස් ලගෙන් ලොග් වෙලා අපිට පෙන්වන්න ඕන එක යූසර් කෙනෙක්ගෙන් ලොග් වුණාම මෙහෙම ක්ලික් කරාට මේ අප්ඩේට් එකයි ඩිලීට් එකයි එනබල් වෙන්නේ නෑ කියලා. නැහැ. ඇයි එනබල් වෙන්නේ නැත්තේ? එයාට ඒ ප්‍රිවිලේජ් නෑ. නැහැ. සමහරලාට ඩිලීට් නැහැ. හැබැයි අප්ඩේට් තියෙනවා. ඒ කියන්නේ එයාට අප්ඩේට් කරන්න පුළුවන් හැබැයි ඩිලීට් කරන්න බෑ. බෑ. ඒකට අපි කියන්නේ ඕතොරයිසේෂන් කියලා. what is called ඕතොරයිසේෂන්. ඕතොරයිසේෂන්. ඒතර ඔයා අපිට මේකේ මේ ප්‍රසන්ටේෂන් එකේ පුතේ මේ ප්‍රසන්ටේෂන් ස්ටෙප් එකේ එම්ප්ලොයි කාඩ් විතරක් ප්‍රසන්ට් කරලා ඇද්ද? අර ඩිෆරන්ට් යූසර්ස් ලගෙන් ලොග් වෙලා ඕතොරයිසේෂන් පෙන්වන්න ඕනද නැද්ද? ඕතොරයිසේෂන් පෙන්න. ඒ විතරක් නෙමෙයි ඔයා යූසර් නේම් පාස්වර්ඩ් වැරදි ඒවා ගහලා පෙන්වන්නත් ඕන ඔතෙන්ටිකේෂන් උත් වැඩ කරනවා කියලා. මොකක් වැඩ කරනවද? ඔතෙන්ටිකේෂන්. අන්ඩර්ස්ටුඩ්. ඔව් සර්. එහෙනම් ඔයාට මේ සාම්පල් ප්‍රොජෙක්ට් එකේ වැඩ කීපයක් තියෙනවානේ. ඔව් සර්. ඊට රිපෝට් පෙන්වන්න ඕන. රිපෝට් පෙන්වන්න ඕන. got it? මේ රිපෝට් එක එක්ස්ප්ලেইন කරන්න ඕන. මේ රිපෝට් එක එන්න විදිය මෙතනින් මේ ඩේටාබේස් එකේ ටේබල් ඇසුරින් අපිට පැහැදිලි කරන්න ඕනද නැද්ද? පැහැදිලි කරන්න. පැහැදිලි කරන්න ඕනේ. ඒතර ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ පවතින්නේ අපි දීලා තියෙන මේ මයිග්‍රේට් කරපු ප්‍රොඩක්ට් එකේ එම්ප්ලොයි මොඩියුල් එක, සිකියුරිටි ඔතොරයිසේෂන් ඔතෙන්ටිකේෂන් මොඩියුල්ස් වැඩ කරන විදිය ඒකම මේක ER එකේ තොරෙන්න ඕන. මේක ER ඩිසයින් එක. right? මේකත් පැහැදිලි වෙන්න ඕනද නැද්ද? පැහැදිලි වෙන්න. මේ තමයි ඊතර ෆස්ට් වයිව එක. ඔයා වයිව එකකට මුහුණ දෙනවා. හැබැයි මේ වයිව එක ලොකු සිස්ටම් එකකද නැත්නම් චූටි අපි දීපු මයිග්‍රේෂන් එකේද? දීපු මයිග්‍රේෂන්. මයිග්‍රේෂන් එක. ඒතර ඔයාට අන්තිම සිස්ටම් එකට ඇදී මේ ප්‍රසන්ටේෂන් තනියම කරලා හොඳ වයිව එකකට යන්න බැරිද ඉන්ක්‍රිමන්ට් එකකින්? පුළුවන්. අන්ඩර්ස්ටුඩ්? ඔව් සර්. ඊළඟට දැන් මම මේ ටික කියලා දුන්නානේ. අන්තිම එකට යන්නම්. මොඩිෆිකේෂන්. මොනවද මොඩිෆිකේෂන්? මෙන්න මෙතනින් පටන් ගමු.
මම දෙනවා මොඩිෆිකේෂන් සීරීස් එකක් පුතේ. එක මෙන්න මේ ලොගින් එකේ මේක වෙනස් කරන්න ඕනද නැද්ද? වෙනස් කර. මේ ලොගින් ෆෝම් එක වෙනස් කරන්න. මම කරන්නේ මේක මේ සයිට් එකට ගන්න. මේක මේ සයිට් එකට ගන්න. ලොකු තනි තිරයක මෙහෙම මැද කොටුවක් වගේ නෙමෙයි. ඔයාලා මේක විචිත්‍ර කරන්න ඕන, වෙනස් කරන්න ඕන. මොකද්ද ලොගින් ෆෝම් එක? ලොගින් ෆෝම් එක විතරද? නෑ. ඔයා මෙන්න මේ හෝම් මෙනු එක, හෝම් එක වෙනස් කරන්න ඕන. මේ ඩෑෂ්බෝඩ් එක වෙනස් කරන්න ඕන. understood? ඔව් සර්. මේක මේ මෙන්න මේවා වෙනස් කරන්න ඕන. මේ කලර්ස් චේන්ජස් ඔක්කොම. පැහැදිලි? ඔව් සර්. ඊළඟට අපි අර එම්ප්ලොයි ෆෝම් එකේට අලුතෙන් දාන්න කියනවා සමහර ඇට්‍රිබියුට්. ඒතර අලුතෙන් දානවා කියන්නේ ඔයා මේ ER එක ඕපන් කරලා මේකේ චේන්ජස් කරනවද නැද්ද? මේ එක්සිස්ටිං එකේ කරන මොඩිෆිකේෂන් ලිස්ට් එකක් තියෙනවා. ඊටාම සිම්පල් මොඩිෆිකේෂන් එකේ සිට අර සම්පූර්ණ අලුත් ඇට්‍රිබියුට් එකක් දාලා ගන්න තැන දක්වා. එනකල්. හරිද පුතේ? ඔව් සර්. ඔන්න ඔතනින් සාම්පල් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය වෙන් වෙනවා. එතනින් පස්සේ සාම්පල් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය කරන්නේ මොකද්ද? ඊළඟ අයිටරේෂන් එකට සූදානම් වෙනවා. ඒ තමයි සප්ලයි මොඩියුල් එක. ඊළඟ එක අයිටම් මොඩියුල් එක. ඒකේ තොර සාම්පල් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය ඉස්සරහට යනවා. මේ ඉන්ඩිවිජුවල් ප්‍රොජෙක්ට් එකේ කට්ටිය මොකද කරන්නේ? අරකින් එනවා UCC process එකෙන් එනවා ඔයාගේ product backlog එක. ඒ product backlog එකට අදාළව අලුතෙන් ප්‍රොජෙක්ට් එක ඉනිෂিয়েට් කරලා එකින් එක ස්ප්‍රින්ට් යනවද නැද්ද? ස්ප්‍රින්ට්. understood? ඔව් සර්. ඒතර ස්ප්‍රින්ට් යද්දි පුතේ ස්ප්‍රින්ටින් කැදලා තියෙන කොටස් හතරකින් එකක් ස්ප්‍රින්ට් එක මාත් එක ප්ලෑන් කරන්න ඕන. ඒ ප්ලෑන් කරද්දි මම ඔයාලට අලුතෙන් අයිටරේෂන් ER එකක් මේ බාන්නේ මේකේ අන්තිමට මේකක් ඉතුරු කරලා තියෙන ඊළඟ අයිටරේෂන් එක. ඒතර ඊළඟ මොඩියුල් එක මේකට වැටෙනවා. ඊළඟට ආයෙත් මේවා එක්ක ඇඳිනවද නැද්ද? ඇඳෙනවා. ආයෙත් මේවා එක්ක ඇඳිනවද නැද්ද? ඇඳෙනවා. ඇඳිනවා. ඔය විදිහට අයිටරේෂන් ඉස්සරහට යද්දී අයිටරේෂන් ප්ලෑන් එක අයිටරේෂන් ප්ලෑන් පෙන්නන්න ඉතින් අම්මෝ මේක ලොකු වැඩක් විතර පුතේ තියෙන්නේ. මේ තියෙන අයිටරේෂන් ප්ලෑන් මම මේ සිම්පල් ඒවා ටිකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ ඔයාගේ ER එක ඊට පස්සේ ඒකට අදාළ මෙන්න මේ වගේ පොඩි UI එකක් ප්ලෑන් කරගන්න ඕන රයිට්. එතකොට ඊළඟට report එකක් ඕන පුතේ. මෙන්න මේවා ඕන. මේ තියෙන්නේ අපි හැමතිස්සෙම හැම iteration එකකම ගිය අවුරුද්දේ ඉඳන් මෙන්න මේ දේ කරනවා. ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ ER එක මත ඉඳගෙන පොඩි pie chart එකක් sample pie chart එක define කරන්න ඕන. මෙන්න මේ වගේ. right. ඊට පස්සේ sample pie chart එකේ SQL එක plan කරන්න ඕන. මේකෙන් වගේ බලාපොරොත්තු වෙනවා SQL මොකද data query කරන එක අතිශය වැදගත් knowledge මේ skill එකක් පුතේ. තර්ක කරලා. දැන් මේ report එක හදන්න අවශ්‍ය කරන data ටික අපි database එකෙන් query කරන්න ඕනද නැද්ද? query කරන්න. ඒතර මේ query කිරීමේ තර්කණය ඔයා තුල build up වෙන්න ඕනද නැද්ද? build up වෙන්න. ඒ නිසා හැම iteration එකකදීම ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ හැම iteration එකක මෙන්න මේ query මේ module එකක් මේ වගේ report කොටසක් යන්න ඕනද? යන්න. යන්න ඕනේ. නිසා අලුත් වැඩ පිළිවෙල තුල මේ තියෙන design report කියන්නේ අන්න ඒක. ඊට පස්සේ write SQL to obtain data කියන්නේ ඒක. ඊට පස්සේ මේ plan එක හැදුවට පස්සේ ඔයා database එක හදලා ඉවරලා ඒවල report upload කරන්න තියෙනවා මේ වයින්. ඊට පස්සේ අපි server app එක කරගෙන යනවද නැද්ද? කරගෙන. ඒකේ පියවර ටික තියෙනවා. අපි මේ step වල කතා කරන්න. මෙන්න මේ සැරේ පුතේ ඉතා වැදගත් දෙයක් ඔයගොල්ලෝ කරන්න ඕන. ඒ තමයි මම යුට කියන්න. දැන් අපි ඔයාලගේ progress එක මයින් එක වැදගත් තැනක් තමයි GitHub එක. එතකොට අපි මුලින්ම GitHub එකේ project එකක් initiate කරනවා කියලා හිතන්න. මේ project එක initiate කරාට පස්සේ අපි මෙන්න මේකට කියන්නේ main මොකද්ද මේක කියන්නේ? main branch කියන්නේ main කියලා කියමුකෝ අපි. main එක. එතකොට අපි පළවෙනි iteration එකේදී කරන්නේ පුතේ මේ පැත්තෙන් අපි මේ switch කරනවා. කියන්නේ branch එකට අපි switch වෙනවා. මොකද්ද? switch. switch වෙනවා. එතකොට මේ තියෙන පළවෙනි iteration එක. අපි හිතමු පළවෙනි iteration එක employee කියලා. employee. ඊට පස්සේ අපි branch එක මොකද කරන්නේ? merge කරනවා. මොකද කරන්නේ? merge කරනවා. merge කරනවා. එතන ආයේ main stream එකේ දැන් ඔන්න මේ feature එක හරිද නැද්ද? හරි. එතකොට ඔයා මෙන්න මේ merge එක ගහද්දී මෙන්න මේ employee feature එක commit කරනවානේ. ඒ commit කරන URL එකක් තියෙනවා.
ඒකට අපි කියන්නේ commit URL. මම දැන් එහෙම නමක් කියන්නේ නැහැ. මම කියන්නම් commit URL කියලා හරිද? commit URL. ඒතර ආයෙත් ඔය ඊළඟ iteration එකට යද්දි මොකද කරන්නේ? ආයෙත් switch. අන්න හරි. පැහැදිලි? ඒතර ඔව්. switch කරනවා merge කරනවා නේ. commit. ඒතර switch commit merge මෙන්න මෙහෙම දැන් බලන්න මේ හරියට එද්දි main එකේ එතකොට මේ feature එකක් තියෙනවා මේකක් තියෙනවා නේ. increment දෙකක් තියෙනවද නැද්ද? දෙකක් තියෙනවා. ඒතර Yeah. මෙතන ආයෙ අලුත් URL එකක් හම්බ වෙනවා ඔයාලට. මේ project URL එක නෙමෙයි මේ කියන්නේ. commit URL එක. අපි කියලා දෙන්නම් ඈ. හරිද? ඒතර ඔයාලා මොකක් හරි දැන් මේ යන්නේ sprint 1 නේ. sprint 1 එක ඉවරුනාට පස්සේ, ඒ කියන්නේ sprint 1 එකේ cards ඔක්කොම ඉවරුනාට පස්සේ ඔයා මොකද කරන්න ඕන? අර branch commit එකේ URL එක අප්ලෝඩ් කරන්න ඕනද නැද්ද? අප්ලෝඩ් කරන්න. මොකද අපි සුපර්වයිසර්ස්ලා විදිහට ඔයාලගේ ප්‍රොජෙක්ට් බලනවා. ඒ බලන්නේ මොකක් පාවිච්චි කරලාද? commit URL එක. මෙන්න මේ commit එක පාවිච්චි කරලා. understood? ඔව් සර්. right. ඒතර ඔයගොල්ලෝ GitHub ඒවා මම ඉදිරි කාල සීමාව තුළ ඔයගොල්ලන් ක්‍රමානුකූලව පැහැදිලි කරන්න. මේ sessions වලට ඇත්තට මම මේ ඔයාලා sample project එකේදී විස්තර කරන්න කොහොමද මේ ටික කරන්න කියලා. කියන්නේ අපි මේක කියන්නේ මෙතන අප්ලෝඩ් කරන එක නෑ second years ලාට. නමුත් මේක මේ ක්‍රියාවලිය තියෙනවා. කියන්නේ GitHub කොහොමද අපි project එකේ sample project එකේ අරන් යන්නේ කියලා මේ version control මොනවද මම කියන්නේ version control. version control system එක. හරි ඕකේ. ඔය විදිහට අපි server app එක ඉවර කරා. ඊට පස්සේ client app එක ඉවර කරා. ඊට පස්සේ review එකට එන්න ඕන. review එකේදී පොඩි presentation එකක් ගන්නවා. ඔය විදිහට sprint 10ක් විතර මගෙත් එක්ක යනවද නැද්ද? 10ක්. යනවා. ඊට පස්සේ අවසාන bio වලට ලේස්ති වෙලා මෙන්න මේ දෙක තමයි මම අර කලින් කිව්වේ ඇඩිෂනල් දෙයක් ලෙස මම එකතු කරනවා ඔයාලට. මගෙත් එක්ක මේ ප්‍රොජෙක්ට් එක හොඳ අත්දැකීමක් සහිතව කරා කියලා. මගේ රෙකමෙන්ඩේෂන් එක මොකක්ද? ඔයාලා සමහරවිට මගේ අහනවා CV වලට රිෆරන්ස් කරන්න අහනවා. ඉතින් CV වලට රිෆරන්ස් කරනවට වඩා එහා ගිය දෙයක් මම ඔයාලට කරලා දෙන්නම්. මම සර්ටිෆයි කරලා දෙන්නම් ඔයාලා කොයි විදිහට වැඩ කරේ කියලා. ඉතින් මම සර්ටිෆයි කරන්න ඕනේ නැහැ. ඔයා මේ ප්‍රොජෙක්ට් එක හරියට කරගෙන යද්දී ඔයාගේ ඔය GitHub ප්‍රොජෙක්ට් එක සහ ඒකත් එක්ක ගොඩනගන ප්‍රොෆයිල් එක ඔයා පිළිබඳ දර්ශකයක් වෙනවද නැද්ද? පේනවා. ඒතර ඔයාගේ CV වලට ඔයාගේ ඩිග්‍රිය සමග හොඳට කරපු කම්ප්ලීට් ප්‍රොජෙක්ට් එකක් අරන් යන්න මම ඒකට ඔයාලට පෙන්වන්න අවස්ථාව දෙනවා. ඔයාලා නිකන් ආවට ගියාට ප්‍රොජෙක්ට් කරපු ළමයි නෙමෙයි. ඊටාම ඩිසිප්ලින් ප්ලෑන් එකක මෙන්න මේ ආකෘති පත්‍රයේ වැඩ කරපු අය කියලා. got it? ඔව්. Yes. ඒතර මම කියන්නේ ඔය සාමාන්‍ය යමක් achieve කරාටත් වඩා පුතේ ඒක කරපු ක්‍රමයේ වැදගත්. ඒ කියන්නේ ඔයාලා කොහොමද මේක කළේ? මේ ආවට ගියාට කළාද නැත්නම් යම් හොඳ ප්‍රොසීඩ් මේකේ රිපෝට් එක තියෙනවනේ තනි කරම දැන් මේ සිස්ටම් එකේ right? ඔයා කවද්ද මේවා කමිට් කරලා තියෙන්නේ? කවද්ද මේවා සබ්මිට් කරලා තියෙන්නේ? මොනවද ඩෙඩ්ලයින් right? understood? ඔව් සර්. Yes. ඒතර මට පස්සේ කියන්නේ මේ මට පස්සේ කියන්න එපා මේ සර් මේක ඇඩ්ජස්ට් කරලා දෙන්න එහෙම කියලා. ඔයාලා දැනගන්න. එහෙම ඇඩ්ජස්ට් කරන්න කියනවා කියන්නේ මම පුතේ. ඔයා නරක ළමයෙක් නේ. ඇයි නරක ළමයෙක් වෙන්නේ? තරහ වෙන්න එපා මගෙත් එක්ක. මම තව ජීවත් වෙන්නේ ටික කාලයයි. හරිද? මගේ ජීවිතේ ඕල්මෝස්ට් ඉවරයි. හිතලා බලන්න මම අවුරුදු 22 අවුරුදු 100 විතර වැඩ කරලා තියෙනවා. හැබැයි ඔයාලට මට කියන්න තියෙන්නේ ඔයාලා මෙතනින් හැදෙන්න ඕන යහපත් දක්ෂ පුරවැසියෝ වෙන්න. ඉතින් මේ ඔයාව දක්ෂ කරන තැන නෙමෙයි නේ ඒකට මේ උත්සාහ කරන්නේ. ඒ නිසා ඔයා මේ කියන process එකේ deadline හරියට target කරන්න. අපි ලබන බදාදා බ්‍රහස්පතින්දා පුතේ VLE දෙන්න කටයුතු කරනවා. එහෙනම් අපි හොඳ ගමනක් යන්. අපිට මේ අවුරුදු තියෙනවා විශේෂයෙන්ම මේ BIT පෞගේ අවුරුදු දෙක තුනේ පොඩ්ඩක් සවුත් වෙලා වැටලා තියෙනවා නම් අපි ඒක වෙනස් කරලා හොඳ ඩයල් ටිකක් හදමු. මේ අපේ මේ දැන් ඉන්න ඊයේ එකෙන් ඊතර අපිට පල්ලෙහා රවිඳුලා ගිය එකට ඒක ආදර්ශයක් වෙන්න පුළුවන්. ඒගොල්ලොත් හොඳ සෙට් එකක්. වැඩියෝනේ 10 දිනක් ඇදුවොත් හොඳයි නේද? හොඳ 10ක්. කියන්නේ ඉන්ඩස්ට්‍රියට සුපිරි. රයිට් 10 නෙමෙයි ඉන්න ඔක්කොම එතන ගෙනියන්න ඕන. රයිට් මොනවාද අහන්න දේවල් තියෙනවද ඔයගොල්ලන්ට? ඔව් පුතේ. සාර project CD කියලා තිබ්බනේ කලින් මේ UCC process එකේ. UCC process එකේ තිබුණා project CD කියලා තිබ්බා project project CD yes මොකද ඒක ගන්න CD කියන්නේ එතන සෙකෙන් report target දෙ CD කියන්නේ නෑ පුතේ මේ CD මේ compact disc එක. නිකන් compact disc එක. ඔව් ඒ කියන්නේ DVD එකක් හරි CD එකක් හරි CD ROM එකක්. මේවා දාලා දෙන්න බෑ. ඒ කියන්නේ වාර පොතත් එක්ක CD එක කරා යන්න ඕන. එතන කියන්නේ CD එකම ඕනද?
CD එකක් නැත්නම් ඔය ඉතින් පෙන් මම හිතන්නේ ඒගොල්ලෝ බාර ගන්න නැතුව ඉතින් පෙන් මම දන්නේ නැහැ. ඒ කියන්නේ CD තමයි ගෙනියන්නේ. DVDත් පුළුවන්. ඒ කියන්නේ CD DVD. හරි. මේ මං හිතන්නේ මට අන්තිම එකේ පුතේ අත්දැකීම් නෑ මේවා. අහලා බලමු අපි මේ පෙන් ඔයා ඒකනේ අහන්නේ නේද මගේ? ඔව් ඔය එක තමයි. ඒ කියන්නේ පෙන් ඩ්‍රයිව් එකේ යවන්න බැරිද කියලානේ. ඔව් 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 ඔව්. ඔව්. මේ එතකොට මෙහෙමයි මේවා පුතේ මේක ඇකඩමික් නේ. ඕවා ඒගොල්ලෝ ස්ටෝර් කරලා තියෙනවා යම් කාලයක් අවුරුදු 10ක් දොකද මං හිතන්නේ එහෙම කාලෙකට. තේරුණා? ඔව් සර් හරි. හරි ඒක අපි ඒගොල්ලන්ගේ ගයිඩ්ලයින් එක යන් කියන්නේ වරින් වර අපි කතා කරනවානේ දැන් ප්‍රොජෙක්ට් එක ඉස්සරහට යද්දි මේක මොකද්ද කියලා. ඔයනේ ඔයා එලියට අරන් යන්න ඕනේ ඩිසරේෂන් print කරලා අරන් යන්න ඕන. මේක ෆයිනල් ඩිසරේෂන් එක print කරලා බයින්ඩ් කරලා hard bind කරලා අරන් යන්න ඕන. අනිත් පැත්තේ මේ දෙක අරන් යන්න ඕන. මේ ප්‍රොජෙක්ට් එකට යද්දි ඔයාගේ ලැප් එකයි ඔයාගේ ලැප් එකේ එක මේ දෙක අරන් යන්න. ප්‍රශ්න තියෙනවද තව මොනවා හරි? මම මේකට පින්තූරයක් දැම්ම ලස්සන. හොඳයි නේද? උපාධිය තියෙනවා ඔයාලගේ මොනවද න්‍යායික දැනුම තියෙනවා. ඒ න්‍යායික දැනුම නේද? ඔව්. ප්‍රායෝගික සිස්ටම් එකට ගන්න ඕන. අයිඩියා දෙන්න. හැබැයි ඇත්තටම ඔයා බලන්න අපි මේ බලන්න මේ වැඩ කරලා පුතේ ලස්සන වැඩ ගන්න. දැන් බලන්න මම වැඩ කරද්දි මේ බලන්න මේක දාලා තියෙන රූපේ. ඇයි? ඇත්තටම ප්‍රොජෙක්ට් එක කරන්නේ මෙතන නෙවෙයිද? ඔව් සර්. ඇනලයිස් කරලා ඩිසයින් කරලා ඒ ටික තමයි එතකොට තියෙන්නේ තේරුණා. ඒක මම ලස්ස ඔය පොඩි වැඩක් කරලා බලන්න මේ VL එක කොච්චර මහන්සිලා මම හදනවද කියලා. හා රුපියල් 7 එක්ක නෙවෙයි පුතේ වැඩ කරනවා. අපි සතුටු වෙනවා අපේ වැඩත් එක්ක. අපි මොනවද කරලා ඔයාලා බලන්න මේ ප්‍රොජෙක්ට් මම පෙන්නුවා ඔයාලට මේ ප්‍රොජෙක්ට් එකේ මම හදපු ડોකියුමන්ටේෂන් එක නේ. මේ හිතා ගන්නත් පුළුවන්ද කාටද? බලලා තියෙනව නේද? බලලා තියෙනවද මේවා? හරි. මේ බලන්න. මේ කොච්චර මහන්සිලා තියෙනවද කියලා බලන්න හිතලා. ස්ක්‍රීන්ෂොට් අරන් ඒවා දාලා ඉතින් ඩිවෙලොප් කරන අතරතුර මේ බලන්න 7-5ක් හම්බ වෙනවද මට? හම්බෙන්නේ නැහැ. හැබැයි මම මගේ දරුවන්ට පුරුදු කරලා තියෙනෙත් ඒකමයි. මොකද්ද? මේ බලන්න මේ එර යන විදිය, එර අඩු වෙන විදිය. දෙයක් කරන්න පුතේ. අපි පෘථුවියට එන්නේ සල්ලි හම්බ කරන්න නෙමෙයි. අපි හම්බ කරන හැම රුපියලක්ම අපිට අභිමානයක් ගෙනත් දෙන්නත් ඕන. මේ බලන්න මේ පොඩි විට මම කොච්චර මහන්සි හිතලා බලන්න. මේකෙන් කී දෙනෙක් අද ප්‍රයෝජන ගන්නවද? කී දෙනෙක් මේකෙන් හල්ලි හම්බ කරනවද? මට 7-5ක්වත් නැහැ. නේ? එහෙම තමයි ලෝකෙ හැටි. මම එහෙම දුක් වෙන්නේ නැහැ. මොකද අර ලෝකේ එහෙම දැන් මේ මිනිස්සයා මරණ වෙලාවේ අන්තිමට හිඟන්නෙක් වගේ මරුනේ. සුළංග සැරේ වෙන එකක් නැති. දැන් ගින්න හිඟගෙනක් වගේ හින්දා. ආයෙත් මැරෙන්න දෙයක් නැහැ. ජීවත් හිඟඩෙක් වගේ හින්දා. නමුත් ඒ වගේ අපේ ජීවිත අපි බලමු ලබන සෙමිස්ටර් එකෙන් පස්සේ මේ අපි මට හරි ආසාවක් වෙනවා BIT platform එක මේකේ මේ උත්තරේට ගන්න මම අවුරුදු 22ක් try කරා. අපි බලමු ඊළඟ සෙමිස්ටර් එකේවත් පුළුවන් වේද කියලා. right. ඉතින් මේ සෙමිස්ටර් එකේ මට බෑ පුතේ ඔයගොල්ලෝ දන්නවනේ මට සිනොෆ්ලක්ස් එකෙන් ආදායමක් එන්නේ නැහැ. මම මේ ඔයාලගේ මේ මාස 6 මම වැඩිපුර අවධානය දෙන්න ඕන ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් වලට. මම ඇත්තටම ඔයගොල්ලන්ට උදව් කළේ මෙන්න මේ අර්ථයෙන් පුතේ මේ තියෙන්නේ. මම ඔයාලට උදව් කරනවා වගේ ඔයාලත් ඊළඟ අයට උදව් කරනවා. මේක ලස්සනට ඉස්සරහට මූව් කරන්න. අධ්‍යාපනයේ සෞඛ්‍ය වගේ දේවල් ආර්ථිකයෙන් නිදහස් විය යුතුයි. එහෙනම් හැමෝටම ස්තුතියි ආවට අපි ප්‍රොජෙක්ට් එක හොඳට කරමු. අර කිසි දෙයකට බය වෙන්න එපා. මම ඔයගොල්ලන්ට උදව් කරනවා. කවුරුත් බැරි කෙනෙක් නෑ. මේවා ඊටාම සිම්පල් දේවල්. ඕනම කෙනෙක් ඕනම තැනකට ගන්න පුළුවන්. හැබැයි ඔයාලා වැඩ කරන්න ඕන. රයිට්. ප්‍රශ්න තියෙනවා නම් ගෲප් වල අහන්න. එහෙනම් පුතේ මම මෙතෙන් නවතිනවා. Thank you, sir. God bless you. God bless.